තෙරුවන් සරණයි. සුබ උදෑසනක්. අද පෙබරවාරි මාසේ 10 වෙනිදා ඉරිදා. ඔබ දන්නවා මේ ලෝකේ බොහෝ දෙනෙක් කැමති බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම් පිළිබඳව අනෙක් අය සමග බෙදා හදාගන්න. ඒ පිළිබඳව අපූරු කතාවන්, ඒ වගේම ඒ පිළිබඳව Tamanගේ වෙනස්ම වූ අදහස් එකතු කරමින් එකිනෙකා අතර හෝමාරු කරගන්න. විශේෂයෙන්ම අද නවීන තාක්ෂණයත් එක්ක සමාජ මාධ්‍ය හරහා මේ දේ සිද්ධ වෙනවා. හැබැයි කවුද තම හිතට එකඟවම අවංකවම උන්වහන්සේ පෙන්වූ මාර්ගයේ ගමන් කරන්නේ? ඔබ බුදුරජාණන් වහන්සේට හිතයිශී නම්, උන්වහන්සේ පිළිබඳ ලොකු ශ්‍රද්ධාවක් හිතේ ගොඩනගාගත් කෙනෙක් නම්, උන්වහන්සේ පෙන්වූ මාර්ගයේ යාම තමයි ඔබ කළ යුත්තේ. එයයි අප බුදු පියාණන් වහන්සේට අප දක්වන්නා වූ කෘතඥතාවය. එහෙමනම් අද දවසේදී සිරස FM පන්සිල් මළුවට වැඩමවා වදාළ හොරණ දික්කේනපුර වැලිපත සීලසුව අරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ අනුශාසක පූජ්‍ය ගලිගමුවේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේව අපි ගෞරවයෙන් පිළිගනිමු. පාද නමස්කාර කොට අවසරයි ස්වාමින් වහන්සේ. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අද මේ පන්සිල් මළුව දහම් සාකච්ඡාව ඔබ හැම දිනාගේම ජීවිතයේ සද්ධාදී ගුණ ධර්ම වැඩෙන උතුම් පුණ්‍ය දෝතැන්නක් බවටම පත් වේවා කියලා අපි ආරම්භයේදීම ඔබට ආශිර්වාද කරනවා. හොඳමයි අපේ ස්වාමීන් වහන්සේ. අපි පහුගිය දවසක අපේ ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ නව අරහදී බුදුගුණ ඉස්මතු කරන සෑම බෞද්ධයෙක්ම හොඳින්ම දන්නා මේ ඉතිපිසෝ ගාථාව පිළිබඳව යම් මත විමසීමක් කළා. වයස 10ක පමණ වන සමහරක් දරුවෝ ඉතිපිසෝ ගාථාව පිළිබඳව දැනගෙනවත් හිටියේ නැහැ. බුදුරජාණන් වහන්සේ වන්දනා කරනකොට ඒ ඉතිපිසෝ ගාථාව කියූ වගක්වත් ඒ අයට මතක නැහැ. සමහර අය මේ තුල හොඳින්ම අවබෝධයෙන් කටයුතු කරන වගක් පෙනුණා අපේ ස්වාමීන් වහන්සේ. මම ඊටමත් ගෞරවයෙන් ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිනවා මේ මොහොතේ මූලිකවම බොහෝ දෙනෙක් දන්නා මේ ඉතිපිසෝ ගාථාව තුල ගැබ්ව ඇති බලය පිළිබඳව අපේ ස්වාමීන් වහන්සේ අපිට පැහැදිලි කර දෙන්න හැටියට මුලින්ම මක්නිසාද ඉස්සර බොහෝ විට ඔබේත් මගේත් අත්තම්මා සීයා ඊටම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් මේ ඉතිපිසෝ ගාථාව සජ්ජායනා කළා උදේ හවස. අපේ දරුවෝ ඒ ගැන මේ වෙනකොට දන්නේ නැහැ කියන එක නම් හරිම කනගාටුදායක තත්වයක්. අපේ ස්වාමීන් වහන්සේ හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. ඇත්තෙන්ම ශාලිකා දරුවෝ විතරක් නෙමෙයි, මම හිතන්නේ සමීක්ෂණයක් කරලා වැඩිහිටියෝ මේ සීල් ගන්න අයගෙන් ගත්තත් ඉතිපිසෝ ගාථාව දන්නවා ඇති. හැබැයි මේකේ සඳහන් වෙන ಗುಣ ටික මොනවද කියලා ඇහුවොත් දන්නේ නැහැ. අර මේක පාලියෙන් ගාථාව කියලා පොඩි කාලේ ඉඳන් කටපාඩම් තියෙනවා, හැබැයි අර්ථය දන්නේ නැහැ. මේ ඉතිපිසෝ ගාථාව මේ දෙවියෙක්වත් බ්‍රහ්මයෙක්වත් එක්ක ශ්‍රමණයෙක්වත් වෙන කවුරුවත් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ කියපු කතාවක් නෙමෙයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. බුදුරජාණන් වහන්සේමයි දේශනාවල සඳහන් වෙනවා උන්වහන්සේ ගැන කරපු සිංහනාදයක් තියෙන. එහෙමයි. තථාගතෝ භික්ඛවේ අරහං, මහණෙනි තථාගතයන් වහන්සේ අරහන් නම් වනසේක. උන්වහන්සේ නිකලෙස් කෙනෙක්. එතකොට ඒක සිංහනාදයක් වගේ ලෝකයට එදා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරා. ඒ ප්‍රකාශ කිරීමත් එක්කම උන්වහන්සේට කෙලෙස් තියෙනවා, ඔය කිව්වට ඔය ශාස්ත්‍රූරයට කෙලෙස් තියෙනවා කියලා බුදුරජාණන් වහන්සේට විරුද්ධව විශාල බලවේග ගොඩ නැගුණා. ඒ කාලේ. එහෙමයි. ඒ කියන්නේ ඒක ඔප්පු කරන්න නොයෙක් උපක්‍රම කාන්තාව යෙදෙව්වා. දැන් අර සුන්දරී පරිබ්‍රාජිකාව යෙදෙව්වා, චින්චිමානවිකා වගේ අය යෙදෙව්වා. ඊළඟට දේවදත්ත කරපු උපක්‍රම කොතනකවත් බුදුරජාණන් වහන්සේ තමන්ගේ ආරක්ෂාවට කියලා නිකන්වත් භික්ෂුන් වහන්සේලා ළඟ තියාගත්තද මගේ ආරක්ෂාවට හදිසියකටවත් කියලා? එහෙමයි. හැබැයි බුදුරජාණන් වහන්සේට ඒ කරපු හැම දෙයක් තුළම උන්වහන්සේගේ මුළු ජීවිත කාලෙම ඒ බුදු ගුණේම ලෝකයට මතුවේවි පෙනුණා. බුදුරජාණන් වහන්සේමයි දේශනා කරේ තථාගතෝ භික්ඛවේ සම්මා සම්බුද්ධෝ. මහණෙනි තථාගතයන් වහන්සේ සම්මා සම්බුදු කෙනෙක්. තථාගතෝ භික්ඛවේ විජ්ජාචන සම්පන්නෝ, තථාගතෝ භික්ඛවේ සුගතෝ, තථාගතෝ භික්ඛවේ ලෝකවිදු. මේ කියන බුදුගුණ ටික ඉතිපිසෝ ගාථාවේ සඳහන් වෙන බුදුගුණ 9ක්. එහෙමයි. මේ බුදුගුණ 9ම අපි එකතු කරලා ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචන සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පොරිස ධම්මසාරතේ සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවා කියලා එක ගාථාවකින් අපි වන්දනාවක් හදාගෙන තියෙනවා. අපේ ස්වාමීන් වහන්සේ දැන් බුදුගුණ අනන්තයි. සූවිසි බුදුගුණයන් තියෙනවා. ඒ පිළිබඳව සඳහන් වෙනවා. මෙතනදී තථාගතයන්න් වහන්සේ මේ බුදුගුණ 9 පමණක් විශේෂයෙන් හොවා දැක්වේ. ඇත්තටම මේ 9කට කැටි කරලා තියෙන. මේකේ විස්තර ගත්තාම එක ගත්තත් ඒක අනන්තයට විස්තර කරන්න අනන්තයට විහිදෙනවා. එහෙමයි. දැන් ඒ අනන්ත බුදුගුණ අපිට තේරුම් ගන්න පුළුවන් මාතෘකා 9කට කැටි කරලා තියෙනවා.
එතනින් එහා ගත්තාම බුදුරජාණන් වහන්සේගේ දස බල ඥාන ගැන සඳහන් වෙනවා. චතු විසරද ඥාන ගැන, තෙසැත්තෑ ඥාන ගැන, සූවිසි ප්‍රත්‍ය ඥාන. එතකොට මේ වගේ බුදුරජාණන් වහන්සේ එක තැනක පෙන්වනවා මහණෙනි බුදු ගුණ සම්පූර්ණයෙන්ම වැටහෙනවා නම් තවත් බුදු කෙනෙකුට විතරයි. එහෙමයි. සාරිපුත්තයන් වහන්සේටවත් ප්‍රඥාවන්තයන්ගෙන් අගතැන්පත් සාරිපුත්ත මහරහතන් වහන්සේටවත් බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ගැන සම්පූර්ණය වටහාගෙන දේශනා කළ අවසන් කරන්න බෑ කියලා. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ ඒ පිළිබඳව අවබෝධඥානයක් ඒ අවබෝධයත් අවශ්‍යයි. ඊළඟට ඒකේ විස්තරේ බුදුහාඳුරු උපමාවකට පෙන්වනවා මහණෙනි බුදු කෙනෙක් වෙන කිසිම දෙයක් දේශනා නොකර ලෞතර බුදු කෙනෙක්ගේ බුදු ගුණම දේශනා කරත් කල්පයක් පුරා දේශනා කරත් බුදු ගුණ අවසන් වෙන්නේ නැහැ කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. කියන්නේ ඒවා විස්තර කර කර මොකද දැන් අපි මේ අපිට ඔයා ඊතිවිසෝ භගවරහන් කියලා සාමාන්‍ය කෙනෙක් මේ සුළුවෙන් හිතුවට මේ බුදුගුණවල තියෙන අචින්ත්‍ය බව එකයි අචින්ත්‍යයි කියන්නේ. අචින්ත්‍යයි කියන්නේ සාමාන්‍ය වෙන කිසිම කෙනෙකුගේ නුවණකට හසු වෙන්නේ නැහැ. ලෞතර බුදු කෙනෙක්ගේ බුදු නුවණට විතරයි කියන හසු වෙන්නේ. ඒකයි අචින්ත්‍යයි කියන්නේ. ඒ අචින්ත්‍ය බුදුගුණ සාමාන්‍යයෙන් අගසව්වරුන්ටවත් 80 මහා ශ්‍රාවකයන්ටවත් ඒ අයගේ ගුණධර්මත් එක්ක ප්‍රඥාවත් එක්ක විශාල වැටහීමක් තිබුණාට අචින්ත්‍ය දේ වැටහෙන්නේ බුදු කෙනෙකුටම පමණයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ ඒ නිසයි පෙන්වුවේ මහණෙනි ඒ අචින්ත්‍ය බුදුගුණ ගැන හිත පැහැදෙව්වොත් එයාට ලැබෙන විපාකයක් අචින්ත්‍යමයි කියෝ. බුදුගුණ අචින්ත්‍යේසු පසන්නානං විපාකෝ හෝති අචින්ත්‍යෝ. අචින්ත්‍ය බුදුගුණ ගැන හිත පැහැදෙනකොට එයාට ලැබෙන විපාකයක් අචින්ත්‍යමයි කියන. එහෙමයි. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ මේ ආපු ගමන දැන් අපි සාමාන්‍යයෙන් හිතමු බුද්ධත්වයට පත්වෙන්න. උන්වහන්සේගේ හිතේ ඉස්සල්ලාම බුදු බව ගැන සිතුවිල්ලක් හිතට ආපු දවසේ ඉඳන් මනසෙන් බුදු බව ප්‍රාර්ථනා කර කර අසංකේය කල්පලක්ෂයක් අසංකේය හතකුත් කල්පලක්ෂයක් සංසාරේ මනසින් බුදු බව ප්‍රාර්ථනා කර කර පින් කර කර ආවා කියලා. හිතෙන් විතරයි හිතන්නේ. මම මේ කරන පිනෙන් මට කවදා හරි ලෞතර සම්බුද්ධත්වයේ ලැබේවා කියලා හිතෙන් හිතනවා. ඒ කාලවල ලෞතර බුදුවරු මුණ ගැහුණා කියනවා. එහෙමයි. ඒ බුදුවරු සිත දැකලා අනියත විවරණයක් දුන්නා කියනවා. නියත විවරණ නෙමෙයි. අනියත විවරණ කියන්නේ ඔබ උත්සාහ කරගෙන යන්න ඔබේ ওই හිතේ තියෙන ප්‍රාර්ථනේ කවදා හරි ඉෂ්ට වෙන්නත් පුළුවන් කියනවා. උත්සාහයක් කරන්න කියන. එච්චරයි. හරියට කාලවකවානු හරියටම ඉෂ්ට වෙනවා කියලා කියන්නේ. ඊළඟට නවා සංකේය කල්පලක්ෂයක් වචනෙන් බුදු බව ප්‍රාර්ථනා කරා. ඒකට කියනවා වාක් ප්‍රනිධානය පුරනවා කියලා. මනසෙන් බුදු බව ප්‍රාර්ථනා කිරීමට කියන්නේ මනෝ ප්‍රනිධානය සම්පූර්ණ කරනවා කියලා. එතකොට ඒ කාලෙත් බොහෝ බුදුවරු මුණ ගැහෙනවා. ඒ බුදුරජාණන් වහන්සේලා ඉදිරියේ වචනින්ම කියනවා ස්වාමීනි මම මගේ මේ වගේ ප්‍රාර්ථනයක් තියෙනවා. මම මේ විදිහයි මම මේ පින් කරන්නේ. ඒ බුදුරජාණන් වහන්සේලා කියන ඔබ වීරිය වඩන්න. ඔබ උත්සාහ කරන්න. ඔබ උත්සාහ කරගෙන ගියහම කවදා හරි ඒ අරමුණ ඉෂ්ට වෙන්නත් පුළුවන්. ඒ නිසා උත්සාහ කරලා බලන්න කියන හරියටම කියන්නේ. ඒකට වාක් ප්‍රනිධානය. එතකොට මනෝ ප්‍රනිධානයයි වාක් ප්‍රනිධානයයි දැන් බුදු කෙනෙක්ගෙන් නියත විවරණයක් ලබනකොට අෂ්ට ධර්ම සමවධානයෙන් කියන විවරණ ගන්න. දැන් සුමේද තාපසයන් වහන්සේට ඒ කරුණු සියල්ල සම්පූර්ණ වෙලා තිබ්බා. ඒ කියන්නේ මනෝ ප්‍රනිධානයයි වාක් ප්‍රනිධානයයි සම්පූර්ණ කරගෙන තියෙන ඕනේ සසරේ. ඒ පොඩි කාලයක් නෙමේ 16 සංකේය කල්පලක්ෂයක් ඔක්කොම. වචනින් විතරක් 9 සංකේය කල්පලක්ෂයක්. මනසෙන් අසංකේය කල්පලක්ෂයක්. මේ විදිහට මනෝ ප්‍රනිධානේ වාක් ප්‍රනිධානේ සම්පූර්ණ. ඊළඟට මනුස්ස ජීවිතයක් ලබලා තියෙන්න ඕනේ. පළවෙනි විවරණේ ලැබෙන්නේ දෙවියෙකුට විවරණ ලැබෙන්නේ මනුලවදී ලැබෙන්නේ. ලිංග සම්පatti කියන. ඒ කියන්නේ පිරිමි ආත්මයකට තමයි කියන ඉස්සලාම විවරණ ගන්නකොට පිරිමි ආත්මයක ඉන්න ඕනේ. එහෙමයි. ඊළඟ දේ තමයි එයා හේතු සම්පatti කියන්නේ මේ ජීවිතේ සතරපද ගාථාවක් අහලා ඇසූ ගමන් රහත් වෙන්න තරම් පුණ්‍ය ශක්තිය ප්‍රබලයි. ඒ තමන්ට අතට පත්වෙච්ච නිවන තමයි ලෝක සත්‍යයන් ගැන කරුණාවෙන් මම විතරක් මේ ජීවිතේ මේ ගාථාවෙන් රහත් වෙලා පිරිනිවන් පාන්න නැතුව අසංකේය ගණන් සත්‍යයනු සසර දුකින් මුදවාගෙන මේ මග ලෝකයාට කියලා දීලා ලෝතර බුදු බවට පත් වෙලා සසර ගමන අවසන් කරනවා කියලා තමන්ගේ අතට පත්වෙච්ච නිවන ලෝක සත්‍යයන් ගැන පරිත්‍යාගයකින් කැප කරනවා. එහෙමයි ස්වාමීනි. එතකොට ඒ හැකියාව ඊළඟ දේ තමයි තමන් ඒ ජීවිතයේ අෂ්ට සමාපatti පංච අභිඥා දක්වා හිත වඩලා ඉන්න ඕන. ඊළඟට ජීවිතේ බුදු කෙනෙක් ඉදිරියේ ජීවිත පූජාවක් කරන්න ඕන. එදා සුමේද තාපසයන් වහන්සේ අර මඩ ගොඩේ වැතිරිලා ජීවිත පූජාවක් කරේ. බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරිපතුල් වලට මේ මඩ නොපෑගේවා. මගේ ජීවිතයේ බුදුහාඳුරන්ටම පූජා වේවා. උන්වහන්සේ මගේ ශරීරයේ මතින් සිරිපා තබමින් වැඩම කරත්වා. මේ පිනෙන් මට ලෝතර බුද්ධත්වයේ ලැබේවා කියන ප්‍රාර්ථනෙන් අර කරුණු 8ම එකතු වෙච්ච තැන තමයි බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් දැක්කා
මේ කෙනාට තව සාරා සංකේය කල්ප ලක්ෂයක් ගිය තැන මේ අරමුණ ඉෂ්ට වෙන. අන්න එතනදි තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි මේ සුමේද තාපසයන් වහන්සේ මහා වීරියවන්ත කෙනෙක්. ඔහු තව සාරා සංකේය කල්ප ලක්ෂයක් ගිය තැන ගෞතම නමින් සම්බුද්ධත්වයට පත් වෙනවා. ඒ බුද්ධ ශාසනයේ මේ වගේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා වැඩ ඉන්නවා. එතකොට අනාගතය ගැන හරියටම කාල නියමයක් ඇතුව එකයි නියත විවරණ කියන්නේ නියත වශයෙන්ම මේ දේ වෙනවමයි කියලා බුදු කෙනෙක්ගේ බුදුමුවින් දේශනා වෙනවා. දැන් ওই පළවෙනි නියත විවරණේ එතන ඉඳනොත් සාරා සංකේය කල්පලක්ෂයක් දසපාරමී විතරක් පිරුව. දසපාරමී. ඒ කියන්නේ දාන, සීල, නෛෂ්ක්‍රම්‍ය, ප්‍රඥා, වීරිය, කාන්ති, සච්ච, අදිඨාන, මෛත්‍රී, උපේක්ඛා. මේ පාරමී නිකම් පාරමී හැටියට විතරක් නෙමෙයි. පාරමී, උපපාරමී, පරමත්ත පාරමී ජීවිත පරිත්‍යාගයෙන් සම්පූර්ණ කරන්න ඕන. එතකොට මේක ලේසි පහසු දෙයක් නෙමෙයි. අපේ ස්වාමීන් වහන්සේ අපිට මේ පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන් මේ විරාමෙන් අනතුරු නැවතත් සම්බන්ධ වෙලා පන්සිල් මළුවේ. ඔබට තියෙන ප්‍රශ්න 0112 84 88 88 අපට යොමු කරන්න. පූජ්‍ය ගලිගමේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේගේ වැඩමවීම අද සිරස FM පන්සිල් මළුවේදී සිද්ධ වුණා. තුන් සිත පහදන පන්සිල් මළුව. හොඳයි අපේ ස්වාමීන් වහන්ස අපි නැවතත් සූදානම් සිරස FM පන්සල් මළුවේදී අපේ මේ වටිනා සාකච්ඡාවට සම්බන්ධ වන්න. අපේ ස්වාමීන් වහන්ස අපිට පැහැදිලි කරමින් සිටි අපි මේ ඉතිපිසෝ ගාථාව පිළිබඳව සාකච්ඡාව සඳහා අපි අවතීර්ණ වෙද්දී අපේ ස්වාමීන් වහන්සේහි අන්තර්ගත තවත් කරුණු අපට පැහැදිලි කරන අවස්ථාව. සූවිසි බුදුගුණ සහ මේ බුදු කෙනෙක් සතු ගුණයන් තවත් බුදු කෙනෙකුට පමණක් සජ්ජායනා කරන්නට හැකි ආකාරය පිළිබඳව උන්වහන්සේ පැහැදිලි කරන අතරේ අපේ බුදු පියාණන් වහන්සේලාද නියත සහ අනියත විවරණ පිළිබඳව උන්වහන්සේ පැහැදිලි කරමින් සිටින අවස්ථාව. අපේ ස්වාමීන් වහන්සේ ඇත්තටම අපි කතා කරේ පළවෙනි විවරණේ දීපංකර පාදමූලයේ සුමේද තාපසයන් වහන්සේ විවරණ ලැබපු එලේ ඉඳන් දසපාරමී පාරමී, උපපාරමී, පරමත්ත පාරමී හැටියට 30 ආකාරයකට සාරා සංකේය කල්පලක්ෂයක් සම්පූර්ණ කරනවා. ඒකයි අපිට කියන්නේ මේ අචින්ත්‍යයි කියලා. දැන් හිතන්න සාරා සංකේය කල්පලක්ෂය හරි කියලා ඕක අහලා තියෙනවනේ කියලා හිතෙන්න පුළුවන්. අසංකේයයක් කියලා කියන්නේ මහා කල්ප වලින් 1.140 තමයි අසංකේය කියන්නේ. ඒකවත් හිතා ගන්න පුළුවන්. ඔය අසංකේය බින්දු ගාන නිකන් ලියන්න ගියත් වරද්ද ගන්නවා. එහෙමයි. බින්දු 140ක් ලියනවා කියන්නේ 1.140. එතකොට ඔය මහා කල්ප අසංකේයේව හතරකුත් තවත් කල්ප ලක්ෂයක්. එච්චර දීර්ඝ කාලයක් සසරේ බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරගෙන දන් දීදී උන්වහන්සේ පෙන්වන දානයේ විතරක් සසරේ බුදු බව ලැබේවා කියන ප්‍රාර්ථනේ අහසේ තියෙන තරු කැටවලට වඩා සංසාරයේ ඇස් දන් දීපු වාර අනන්තයි කියලා. එහෙමයි ස්වාමීන්. ඊළඟට සතර මහා සාගරයේ ජලයට වැඩිය ලෞතුරා බුද්ධත්වයේ ලැබේවා කියන ප්‍රාර්ථනෙන් ශරීරෙලේ දන් දීලා තියෙනවා. එහෙමයි. ශරීර කොටස් දැන් අද ඔය වකුගඩු දන් දෙනවා, අක්මාවේ කොටසක් දන් දෙනවා. ඒ වගේ තමන්ගේ ශරීර අවයව ශරීර කොටස් දීර්ඝ සංසාර ගමනේ මේ පරිත්‍යාගයෙන් මට ලෞතුරා බුද්ධත්වයේ ලැබේවා කියන ප්‍රාර්ථනෙන් දන් දීපු වාරවල ඒ කොටස් එකතු කරොත් මහ පොළොවේ පස් වලට වඩා වැඩි කියලා. එහෙමයි. ඊළඟට උන්වහන්සේ මේ සසරේ හිස දන් දීපු වාර ඒවා මේ පර්වතයකට වඩා වැඩි ආත්ම ගණන හිසවල් දන් දීලා තිනවා. එතකොට අපිට පේනවා මේ දීර්ඝ ගමන ගැන මේ විස්තර පෙන්නකොට අපිට හිතා ගන්න බෑ ඇත්තටම අචින්තියයි. එහෙමයි ස්වාමීන්. එතකොට ඕවා විස්තර කර අපි මේ දැන් ඔය 550 ජාතකයේ වෙන්න පුළුවන් අතීත ජාතක කතා කීයේද තියෙන්නේ. ඒවා දේශනා වෙන්නේ යම් සිදුවීමක් මුල් කරගෙන. එහෙමයි. දැන් මේ සාරා සංකේය කල්පලක්ෂය තුල කොච්චර ආත්ම ඉපදිලා ඇද්ද? එහෙමයි. පාරමී පුරපු. හැබැයි අපිට අද තියෙන්නේ ඔය 555 කියලා එතන තියෙන්නේ 555කුත් නැහැ ඊටත් කීපයක් අඩු වෙන්නේ තියෙන්නේ. එතකොට ඒවා තියෙන්නේ යම් සිදුවීමක් මුල් කරගෙන බුදුහාඳුරෝ දේශනා කරනවා මහණෙනි මෙයා අද විතරක් නෙමෙයි ඒ කාලෙත් මේ වගේ. අනේ ස්වාමිනී අතීත කතාව අපිට කියන්න කියපම ඔන්න බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ සසරේ අතීත කතාවක් එක්ක බැඳිච්ච කතාවක් කියනවා. එතකොට ඒ වගේ යම් සිදුවීම් මුල් කරගෙන බුදුහාඳුරෝ දේශනා කරපු අතීත කතා මේ සසරේ මං එකක් ගැන කියන්න. උන්වහන්සේ අපි වෙනුවෙන් මේ ලෞතුරා බුද්ධත්වයට පාරමී පුරපු ශාන්තිවාදී තාපසයාගේ කතාවේ උන්වහන්සේ පුදුම විදිහට ඉවසීම පුරුදු කරන ශාන්තිවාදී තාපසය. එතකොට මේ ශාන්තිවාදී තාපසයා ගැන වෛර බැඳපු කලාබු කියන රජ්ජුරු තාපසයාව ගෙන්නලා තාපසයට කස පහර දෙනවා. ඒ වෙලාවේ වෛර බඳිනවා. රජ්ජුරුව බීලා මත් වෙලා හිටියේ, කේන්ති ගිහිලා හිටියේ. රජ්ජුරුව ඒ වෙලාවේ මේ වදකයන්ට කිව්වා ඔය ශාන්තිවාදී තාපසයා ඇදගෙන වරෙව් කිව්වා. එහෙමයි. ඇදගෙන ආව.
ඇවිල්ලා කිව්වා ඇත්තද මේ ඉවසීමක් තියෙනවා කියන්න. අනේ රජතුමනි මම ඉවසීම් පුරුදු කරන රජ්ජුරුව සුවපත් වේවා කියලා මෛත්‍රී වැඩුවා. කේන්තියෙන් හිටිය රජ්ජුරුව ඕකව අල්ලගෙන ගිහිල්ලා කස පහරවල් ගහන්න කිව්වා. ගැන් කොන්දට ගහලා කොන්දේ හැම ගැලවෙනකන් ගහලා ඇදගෙන වැටිලා. රජ්ජුරුව ඇවිල්ලා අර තුවාල තියෙන කොන්ද පාගලා ඇහුවා තාමත් උඹ මෛත්‍රී වඩනවා. අනේ රජ්ජුරුව සුවපත් වේවා කියලා මේ කස පහර ගහන අය සුවපත් වේවා කියලා. ඒ වෙලාවේ කේන්තිගේ රජ්ජුරුව කිව්වා පණ පිටින්ම අතක් කපන්න කිව්වා. ඒ වෙලාවේ අල්ලගෙන එක අතක් කැපුවා. කපලා ඒ තුවාලේ තියෙන කපපු අත ඇවිල්ලා කකුලෙන් පාගලා ඇහුවා තාමත් උඹ ඉවසනවාද කියලා. ඊට පස්සේ කිව්වා රජ්ජුරුව සුවපත් වේවා මගේ අත කපපු අය සුවපත් වේවා. ඊළඟ අතත් කපන්න කිව්වා. අත් දෙකම කැපුවා. ඊළඟට කකුලක් කපන්න කිව්වා. ඊළඟ කකුලත් දැන් අත් දෙකයි කකුල් දෙකයි කපලා ලේ ගොඩේ ඒ පණ යන්න දඟලනකොට ඒ වේදනාවත් එක්ක බෝසතාණන් වහන්සේ වීරියෙන් අධිෂ්ඨාන කරනවා මගේ හිතට රජ්ජුරුව ගැනවත් අතපය කපපු අය ගැනවත් කිසිම සිතුවිල්ලකින්වත් වෛර සිතක් නොවේවා. මේ ඉවසීම මට අසංකේය ගණන් සත්‍යයක් සසරෙන් එතර කරවන්න ලෝතුරා බුදුබවම ලැබේවා කියනලා ඒ සිතුවිල්ලම හිතා ඉන්නකොට දැන් ලේ ගොඩේ අත් දෙකයි කකුල් දෙකයි කපලා රජ්ජුරුව ඇවිල්ලා පපුව පාගලා ඇහුවා තාමත් ඔය ඉවසනවාද කියලා. රජතුමා අමාරුවෙන් රජ්ජුරුව සුවපත් වේවා කියනකොට එහෙම උලක් අරගෙන යන්න පපුවට. එතකොට බලන්න ඒ වගේ සසරේ ඒ මොහොතේ පවා සිතුවිල්ලකින්වත් තමන්ගේ හිතට ද්වේෂ සිතුවිල්ලක් ඇතිවෙන්න ඉඩ නොදී මේ විදිහට සසරේ පාරමී පුරාගෙන ආපු ගමනක් තියෙන බුදුවෙන්. එහෙමයි ස්වාමීන් වහන්සේ දැන් ඔය එතනදී බෝධිසත්වයන්න් වහන්සේ කෙනෙකුට හිරිහැර කරන රජ කෙනෙක් දැන් ඒවා කර්ම සම්බන්ධතාවයක්ද ස්වාමීන් වහන්සේ මේ කර්ම පැටලිලා යන හැටි සසරේ. ඔය දැන් සසරේ වෛර බැඳගෙන එන වෛරක්කාරයෝ සසරේ කාටත් මුණ ගැහෙනවා. දැන් බලන්න දේවදත්ත වෛර බැඳේ අර සේරිවාණිජ කතාවේ තියෙනවනේ. එදා ඒ බැඳපු වෛරය ඔය වගේ සසරේ බොහෝ ආත්මවල මුණ ගැහි පලිගත්තා. එහෙමයි. ඒක ආත්මයක් නෙමෙයි. සසරේ වෛර බැඳගෙන ආපු දැන් බුදු වෙලා දැන් ওই බෝධිසත්ත්ව කාලෙනේ. බුදු වෙලා උන්වහන්සේ නිදහසේ දැන් අපි දන්නවා ලෝකේ ඉන්න උතුම්ම කෙනා තුන් ලෝකාග්‍ර දෙවියන් බමුණු මරුන් සහිත ලෝකේ. හැබැයි උන්වහන්සේට බුදු වෙලා නිදහසේ ඒ අවුරුදු 45 දහම් දෙසන්න ලැබුණාද? බුදු වෙලත් මරන්න සැලසුම් කරා. දුනු ශිල්පීන්ගේ දොළ මරන්න හැදුවා. අලි කුලප්පු කරලා එව්වා. නාලාගිරි හස්තිය රාකල්පෝල ඒත් මරන්න සැලසුම් කරා. ගල් පෙරළු බැරිම තැන බුදුහාමුදුරන්ට ඉලක්ක කරලා ගල් පෙරළුව මරන්න. ඊළඟට සුන්දරී පරිබ්‍රාජිකාව මරලා මලකුණ ගෙනල්ලා හංගලා නින්දා කරා. මාගන්දියා කොච්චර බුදුහාමුදුරන්ට නින්දා පහස කරාද ගැරහුවද? සුප්‍රබුද්ධ රජුරු තමන්ගේ මාමණ්ඩි උන්වහන්සේ සංඝ පිරිස සමග වඩිනකොට පාර හරස් කරගෙන නින්දා පහස කළ පාර යන්න ඉඩ දෙන්නේ නැහැ. එතකොට මේ වගේ ඊළඟට ධර්මිටි බන්දලයිව බුදුහාඳුන නිසා දරුවෙක් හම්බෙන්න ඉන්නවා කියලා. එහෙමයි. චින්චිමානුවිකාට. එතකොට මේ උන්වහන්සේගේ ජීවිතයේ ආපු ප්‍රශ්න සියල්ල ගැන හිතනකොට අපිට සාමාන්‍ය කෙනෙකුට හිතේ අතින් අපිට එච්චර කරදර නෑනේ කියලා. එතකොට බුදු වෙලත් බුදු වෙච්ච ආත්මේ ඒ තරම් කරදර ගොඩක්. එතකොට අපිට පේනවා මේ හැම දෙයක්ම ඉවසාගෙන ඒ හැම දෙයක් තුලින්ම උන්වහන්සේගේ ගුණේම ප්‍රකට වෙන විදිහට කොතනවත් මේ සංසාර ගමනේ පාරමී පුරන කොටවත් කේන්ති ගිහිලා පලිගත්තා. එහෙම දේවල් දේශනාවල නෑ. එතකොට දැන් අපි හිතමු සමහර පාරමී පුරන සංසාර ගමනේ බෝසතාණන් වහන්සේ යම් යම් ප්‍රමාදයන් නිසා අකුසල් වලට වැටිච්ච අවස්ථා තියෙනවා. නැත්තේ නෑ. මොකද කෙලෙස් සහිත වෙන ගමනක්නේ. එහෙමයි. හැබැයි කවමදාවත් මේ ගමනේ බොරුවක් කියලා නෑ කියලා හිතන්නවත් පුළුවන්ද බෑ? තමන්ගෙන් රජ්ජුරු අහන ඔබ ඇත්ත කියාපන් බෝ මරනවා. ඒත් ඇත්ත කියනවා. බොරුවක් කියලා බේරෙන්න පුළුවන්. ඇත්ත කියනවා. සමහරලාවට තමන්ගේ වැරද්දක් වෙන රජ්ජුරුවන්ට මේක ගිහිල්ලා බොරුවක් කියලා මේකෙන් බේරෙන්න පුළුවන්. රජතුමා අහනවා මොකද්ද මේ උනේ? රජ්ජුරුවන්ට ඇත්තම කියන රජතුමනි මමයි වැරදි. මගේ අතින් මෙහෙම දෙයක් වුණා. එතකොට අපිට පේන මේ වගේ සසරේ තමන් කවමදාවත් තමන්ගේ ජීවිතය නිසාවත් කිසිම දවසක සාරා සංකේ කල්පලක්ෂයක් තුළ බොරුවක් කියලා නෑ කියන. එහෙමයි. මොකද උන්වහන්සේ මේ පාරමී පුරාගෙන එන්නේ උතුම් ආර්ය සත්‍යයක් අවබෝධ කරගන්න. ලෝකේ වැහිලා ගිය බුදුවරු පමණක් ගුරුපදේශ රහිතව අවබෝධ කරන උතුම්ම සත්‍ය ආර්ය සත්‍ය අවබෝධ කරන්න එන ගමන. ඒ ගමන තුල උන්වහන්සේගේ දැඩිම අදිෂ්ඨානය උනේ කවමදාවත් මම බොරුවක් නම් කියන්නේ නෑ කියන අදිෂ්ඨානය. දැන් බලන්න ධර්මය අවබෝධ කරන ආත්මෙත් උන්වහන්සේ අවුරුදු 6ක් විඳපු දුක දුෂ්කර ක්‍රියාවම ගැන හිතන්න. අවුරුදු 6කට ආසන්න කාලයක් මේ සැපසේ ඉන්න බැයිද? ඒ වෙනකොට රම්මේ සුරම්මේ සුබ මාලිගාවල් එක මොනතරම් සැපසේ හැදී වැඩිච්ච රාජකුමාරයෙක්ද? එහෙමයි. ඒ සියල්ල අතහැරලා ගිහිල්ලා මහා වනාන්තරවල අන්ත දුක් විඳගෙන සීතලේ නිදාගන්න තැනක් නැහැ. සිහි නැතුව වැටෙනවා. කලන්තේ හැද මල මුට්ට පහ කරන්න ගිහිල්ලා නැගිට ගන්න බැරුව සිහි නැතුව දින ගණන් ඉන්නවා කියන ඇඟට පණ නැහැ.
එතකොට ඊළඟට උන්වහන්සේ දුෂ්කර ක්‍රියා කරපු කාලෙ ගැන තියෙනවා අරිය පරියේෂණ සූත්‍රය, සාරිපුත්ත සූත්‍රය, සීහනාද සූත්‍රය වගේ දේශනා තියෙනවා. ඒකේ පෙන්වන උන්වහන්සේ මහා වනාන්තරවල ඉන්නකොට සොහොන් වල හිටියා කියනවා. ඊළඟට සමහර ගොපලු දරුවෝ ඇවිල්ලා ඇඟට මුත්‍රා කරනවා කියන. අර නිකන් කෙස්රැවුල් වවාගෙන උන්වහන්සේ තාපසේක් වගේ දුෂ්කර ක්‍රියා කරනකොට ගොපලු දරුවෝ ඇඟට මුත්‍රා කරලා යනවා කියන. කවදාවත් වෛර සිතක්වත් හිතට ඇති වෙන්නේ නැහැ කියන. සමහර දරුවෝ කනට කෝටු වලින් ඇනලා යනවා කියන. උන්වහන්සේ එකම ඉරියව්වෙන් අදිෂ්ඨානේ භාවනා කරනකොට නොසෙල්වි මේ පිළිමයක්ද කියලා බලන්න ඇවිල්ලා කනට ඇනලා යනවා කියන. එක එක ගල් වලින් මඩ වලින් ගොම වලින් දමලා ගහනවා කියන. ඒ කිසිම සිතුවිල්ලක් හිතට ඇති වෙන්නේ නැහැ කියනවා. ද්වේෂයක්වත්. ওই වගේ මහා වනාන්තරවල කැලෑවල් වල පුදුම දුෂ්කර ක්‍රියාවක් කරලා තමයි මේ ධර්මය අවබෝධ කරේ. ඉතින් ඒ නිසා ඒ ධර්මාවබෝධයේ පිණිස ආපු ගමන දිහා ගත්තත් අපිට හිතන්න බෑනේ එතනම අචින්තයයිනේ. එහෙමයි ඒ ටික අපිට හිතා ගන්න පුළුවන්. මෙහෙමත් මිනිස්සෙකුට පුළුවන් දෝ කියලා හිතෙනවනේ අපිට මේ ගමන ගැන අහනකොටනේ. ඉතින් ඒ නිසා ඒ බුදුරජාණන් වහන්සේ බුදු වෙලා උන්වහන්සේ තුල තියෙන බුදු ගුණ කොටස් 9කට අපිට කැටි කරලා පෙන්වුවා. ඒවා තමයි නවාරහදී බුදු ගුණ. අපි ඊළඟ වටේ කතා කරමු ඒ ගුණවල අර්ථය කෙටියෙන් තේරුම් ගන්න. හොඳයි. අපේ ස්වාමීන් වහන්සේ ඔබට පැහැදිලි කර දේවි. පෙර දරුවෝ ගෙදර සියලුම දෙනා එක්ක එකතු වෙලා විශේෂයෙන්ම මීට දශක 2කට පමණ කාලයේදී සමහරක් වෙලාවට අද දවසේදී ඔබ ඔබේ දරුවන් සමග මෙහි අර්ථය ශ්‍රේෂ්ඨත්වය දන්නා නිසා කරන කෙනෙක් වන්නට පුළුවන්. නමුත් මේින් ඔබ ඈත්ව කිය කෙනෙක් නම් නැවත ඔබට සිතා බලන්නට අපි ආරාධනා කරනවා. අපි බුදු පියාණන් වහන්සේ පෙන්වූ මාර්ගය යන පිරිසක් නම් අපි කොයි තැන් වලින් අපේ ජීවිත හදාගත යුතුද කියන කාරණය අපි නැවත නැවතත් සිටිය යුතුයි. එහෙමනම් අපි කෙටි විරාමයකට ගිහිල්ලා නැවතත් මුණ ගැහෙමු. තුන් සිත පහදන පන්සිල් මළුව. මේ සිරස FM පන්සිල් මළුව අද සිරස FM පන්සිල් මළුවට ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කළා පූජ්‍ය ගලිගොබේ ඥානදීප අපේ ස්වාමින්ද්‍රයන්න් වහන්සේට. අපේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ඉතාමත් අපූර්වට ශ්‍රද්ධාව සිත තුළ වර්ධනය වන ආකාරයට බුදු පියාණන් වහන්සේ සතු ඒ මහත් වූ ගුණස්කන්ධය අපිට පැහැදිලි කර දුන්නා. ඇත්තටම කල්පනා කරනකොට කොහොමද මිහි පිට සිටින මිනිස්සෙක් එවන් වූ දුක් කරදර ඉවසන්නේ කියන කාරණේ අපේ ස්වාමීන් වහන්සේ අපිට සිතන්නට වෙනවා. මහා කරුණාව උන්වහන්සේ සතු මහා කරුණාවම නේද මේ කියලා අපිට නැවතත් අහුරු වෙනවා. අපේ ස්වාමීන් වහන්සේ එහෙමනම් අපි මේ ඉතිපිසෝ ගාථාව තුල කැටි කර තිබෙන බුදුගුණ පිළිබඳව සාකච්ඡා කරමු. ඇත්තටම අරහන් කියන ගුණේ පළවෙනියටම මේ ඉතිපිසෝ භගවා අරහන් කියනකොට ඒ භාග්‍යවතුන් වහන්සේ අරහන් නම් වනසේක්. එතකොට අපි මේ ගාථාව අපි බොහෝ වෙලාවට අපි දකිනවා අපේ ආච්චිලා සීයලා ගෙවල් වල පැරණි අය උදේ පාන්දර මං ඉස්සලා කියන්න මේ ඉස්සර පරණ මිනිස්සුන්ගේ ජීවන රටාව. හොඳයි. අද අපිට පේනවා අදටත් අපි ඔය ගම්වල යනකොට එහෙම පරණ ගම්මානවල ඒ සද්ධාව රැකිච්ච අම්මලා අදටත් ඉන්නවා. උදේ පාන්දර නැගිටපු ගමන් ඉක්මනට කරන්නේ පෑන් එකක් පෙරලා තියලා බුදුන් ඇඳ. ඔය මල් ටිකක් මිදුලේ හරි තියෙනවා ඉක්මනට දීසියකට හරි මල් ටිකක් කඩාගෙන ඇවිල්ලා පෑන් එකක් පෙරලා තියලා උදේ පාන්දරින්ම බුදුහාඳුරන්ට පෑන් එකක් පූජා කරනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. බුදුන් අදිනවා. ඊළඟට හාල් එකට හාල් මුට්ටියට අතගාලා වඳිනවා. එහෙමයි. හාල් ටිකට වඳිනවා. ඇයි මේ උයන්නේ බුද්ධ පූජාවට? ගෙදර කට්ටිය දෙවනුව. පළවෙනියට ඉව්වේ උදේ බුද්ධ පූජාවට. උයලා ඉවර වෙච්ච ගමන් ඉක්මනටම කරන්නේ බුද්ධ පූජාව බෙදලා බුදුන් ඇඳලා බුදුහාඳුරන්ට බුද්ධ පූජාව තියලා අග්‍රම කොටස අර මේ උයපු ආහාරවල පළවෙනිම හැන්ද අරගෙන බුද්ධ පූජාවට පූජා කළා තමයි ගෙදර අයට කැම ටික බෙදුවේ. එහෙමයි. ඊළඟට දවල්ට ගෙවල් වල අපි දන්නවා ඇත්තම කතාව තුන් වේල උයන්නේ. උදේ උයාගත් එක දවල්ටත් එක්ක රත් කරගෙන කනවා. සමහරලාවට දවල්ට මොකුත්ම නැත්නම් හදපු දෙයක්වත් නැත්නම් එක්ක පැන් එකක් හරි පෙරලා වෙලාව බලලා ඉක්මනට සැරින් සැරේ බලනවා මේ බුද්ධ පූජාව තියෙන වෙලාව දවල්. ඉක්මනට ගිහිල්ලා පැන් එකක් හරි පෙරලා මොනවා හරි බුදුන් අදිනවා. හවසට ගමේ ඇවිදලා හොඳට මල් ටිකක් කඩාගෙන ගිලම්පස හදලා ගිලම්පස ගෙදර අයට අතගස්සලා ගිලම්පස ටික පූජා කරලා ගෙදරට සුවඳ දුම් ටිකක් අල්ලලා මල් පහන් පූජා කරලා පරණ ගෙවල් වල දරුවෝ මුණුබුරෝ තියාගෙන ගෙදර 6 දෙනෙක් නම් 6 දෙනා බිම වාඩි වෙලා බුදුන් ඇඳලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට ඒ වගේ හිතේ සද්ධාවත් එක්ක නිදාගන්න ගිහිල්ලා ඉතිපිසෝ ගාථාව කියලා ඇඳේ වාඩි වෙලා ඉතිපිසෝ ගාථාව කියලා බුදුගුණ සිහි කරලා නිදාගත්තේ. එහෙමයි. දැන් ඔහොම ජීවිතේ ජීවත් වෙච්ච අම්මා කෙනෙක් ගැන හිතන්න පටිච්ච සම්පාද ගැන දන්නේ නැතුව ඇති. පංච උපාදානස්කන්ධ ගැන මේ ආච්චිලා සීයලා දන්නේ නැහැ ඒ කාලේ. චිත්තක්ෂණ ගැන අභිධර්ම ගැන මොකවත් දන්නේ නැහැ කියලා හිතමු. හැබැයි සද්ධාව කියන එක තිබුණා. ඒ සද්ධාව තිබිච්ච නිසා මරණ මංචකේ හරි බුදුගුණ ටික කනට කරලා කිව්වත් අනේ සාදු සාදු කියලා එහෙම පණ ගියා.
මරණ මංචකේ හරි සද්ධාව හිත පිහිටෙව්ව. සුගතිය ගියා. ඒකට හේතුව බුදුහාමුදුරුවෝ පෙන්වනවා මහණෙනි මරණ මංචකේ බුදුගුණ ගැන හිත පැහැදුනොත් එයා ඒ කාන්තෙන් සුගතිය යනවා. මයි සද්ධා මත්තම් ප්‍රේම මත්තම් සබ්බේතේ සග්ග පරායනෝ. එතන කියන්නේ සද්ධා මත්තම් කියන්නේ සද්ධා මාත්‍රයක්. ප්‍රේම මත්තම් කියන්නේ ප්‍රේම මාත්‍රයක්. මේ කියන්නේ ආකාරවතී සද්ධාව ගැන නෙමෙයි. එහෙමයි. බුදුහාමුදුරුවෝ ගැන හිතේ ඇතිවෙන සද්ධා මාත්‍රයක් ප්‍රේම මාත්‍රයක් ඇද්ද ඒ සැනින් කරපු අකුසල යටපත් වෙලා සද්ධාව බලවත් එච්චර බලවත් මේ. ඒ සියලු දෙනා සුගතිය යනවා කියනවා. එහෙමයි. ඒ නිසා බුදුගුණ මානසිකාරයේ බුදුගුණ ටික හිතනවා කියන්නේ ධර්මාවබෝධයේ ලබන තෙක් රැකෙන්න තියෙන ප්‍රධානම ආරක්ෂාව බුදුගුණ මානසිකාරය. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ නිසා හැබැයි බුදුගුණ අර්ථ වශයෙන් හිතන්න දැන් අරහන් ගුණේ සරලව ගත්තාම අරහන් කියලා කියන්නේ උන්වහන්සේ රාග, ద్వේෂ, මෝහ කියන සියලු කෙලෙසුන් ආශ්‍රව සහිතවම ප්‍රහාණය කරා. ඒ නිසා අරහන් කියන ඔය අර්ථ කීපයක් අරහන්. අපේ ස්වාමීන් වහන්සේ මට දැනෙන දෙයක් තමයි දැන් රහසින්වත් පවු නොකලසේක කියන වචනය කොයිතරම් දුරට එතනට ගැලපෙනවද කියලා. ඇත්තටම මේ අරහන් ගුණේමයි තියෙන්නේ. උන්වහන්සේ රාග, ద్వේෂ, මෝහ ආදී සියලු කෙලෙසුන් ප්‍රහාණය කරා. ඊළඟට රහසින්වත් පවු කරපු කෙනෙක් නෙවෙයි කියන. ලෝකයාට පේන සිල් රෙදි පුරව ගන්න පුළුවන්. සිල් රෙද්ද එතිලාම ඉන්න පුළුවන්. හැබැයි ඔබ ඔබේ හෘද සාක්ෂි ඔබ ගැන සියල්ල දන්නවා. රහසින් මිනිස්සු බොහෝ වෙලාවට ලෝකයාට හොරෙන් කොච්චර දේවල් කෙනෙක්ගේ ජීවිතේ හෘද සාක්ෂියත් එක්ක ගත්තහම ඔබත් එක්කම සැඟවිලා යන. සමහරලාවට හිතන්න පුළුවන් කවුරුත් දන්නේ නැහැ කියලා. හැබැයි මෙහෙම දේශනාවකුත් තියෙනවා. එහෙමයි. අංගුත්තර නිකායේ සඳහන් වෙනවා මහණෙනි මේ ලෝකේ තමන් ගැන හරියටම දන්නේ තමන් කියලා. එහෙමයි ස්වාමීන්. තමන් ගැන තමන් දන්නේ යම්සේද මේ ලෝකෙ දෙවියනුත් තමන් ගැන ඒ විදිහටම දකිනවා. හිත දකින 이르දිමත් ශ්‍රමණක් බ්‍රාහ්මණවරුත් තමන් ගැන ඒ විදිහටම දකිනවා කියලා. එහෙමනම් අපිට ලෝකේ කාටවත් හොරෙන් යමක් කරනවා කියන එක වෙන දෙයක් නෙවෙයි. මොකද අපේ හෘද සාක්ෂිය දෙවියන් ඒ සියල්ල දකිනවා කියන එක. ඒ නිසා උන්වහන්සේ කවමදාවත් රහසින්වත් පවක් කළා නැහැ කියන. ඊළඟට අපේ ස්වාමීන් වහන්සේ දැන් ආශ්‍රවයන් සහිතවම කෙලෙසුන් ප්‍රහාණය කළ උත්තමයෙකුට ආයි රහසින්වත් සිතුවිල්ලක් එන්නේ නැහැ. මොකද ඒ ආයමත් මේක වැඩිපුරම තේරෙන්න තවල් ක්‍රමයකින් කියන්නේ. මොකද මිනිස්සුන්ට තේරෙන්නේ මිනිස්සු රහසින් පව් කරනවානේ. එහෙමයි. ඒ නිසා වැඩිපුරම තේරෙන ආයමත් කියන රහසින්වත් පව් නොකලසේ. ඊළඟට ආයමත් බුදුහාඳුරෝ ඒ ගුණේටම ඇතුල් වෙනවා. දෙවියන්ගේද මනුස්සයන්ගේද දෙව් බඹුන්ගේ ආමිෂ ප්‍රතිපක්ති පූජාවන්ගෙන් පිදුම් ලබන්න සුදුසුයි අග්‍රම කෙනා. එහෙමයි. දැන් හිතන්න බුදුහාඳුරන්ට මේ දක්වා උන්වහන්සේට අද වෙනකොට පිරිනිවන් පාල අවුරුදු 2500 ගාන. අදටත් දවසකට කොච්චර උන්වහන්සේ වෙනුවෙන් බුද්ධ පූජාවල් තියෙනවද? එහෙමයි ස්වාමීන් අපි ලංකාවට වැඩිය තායිලන්තේ ගත්තාම බුරුමේ වගේ රටවල් ගත්තාම පුදුම විදිහට බුදුහාඳුරනේ බුද්ධ පූජාවල් තියෙති උන්වහන්සේට ආමිෂ පූජාව ලැබෙන්නේ. ඊළඟට උන්වහන්සේ වෙන අද කෙනෙක් සිල් රකින්නවා නම් අද ධර්මයේ හැසිරෙනවා බුදුගුණ සිහි කරනවා කියන්නේ ඒ වෙනුවෙන් කරන ප්‍රතිපක්ති පූජාවක්. එතකොට ආමිසයෙන් ප්‍රතිපක්තියෙන් අද රුවන්වැලි ඡායාව ළඟට ගිහින් බලන දවසකට කප්රු කීයක් පලන්දනවද? කොච්චර මිනිස්සු බුදුහාමුදුරන්ට පූජා කරනවා කියන චේතනාවෙන් ඒ සියලු පූජා කරන්න. එතකොට අදටත් උන්වහන්සේ දෙව් බඹුන්ගේ කොච්චර පුද පූජාවන්ට ලක් වෙනවද පිරිනිවන් පාල අවුරුදු 2500 ගාණක් ගිහිල්ලා. ඒ නිසා මෙන්න මේ ಗುಣ දරන්න තරම් භාග්‍යවන්තයි, පින්වන්තයි. මේවා ලබන්න සුදුසුයි. ඒ නිසා උන්වහන්සේට භගවා කියලා කියනවා. එහෙමයි ස්වාමීන් අරහං. වහන්සේ. භගවා කියන්නේ ඒ සියල්ල දරන්න භාග්‍යවන්තයි. අරහන් කියන්නේ ඒකට සුදුසුයි. ඒ නිසා සියලු කෙලෙසුන්ගේ මිදුණ රහසින්වත් පව් කරේ නෑ. දෙව් මිනිසුන්ගේ ආමිෂ ප්‍රතිපක්ති පූජා පිළිගන්න සුදුසුයි. මෙන්න මේ ගුණ ඔබ හිතන් අර්ථ වශයෙන් හිතලා තමයි අරහන් කියන ගුණේ හිතන්නේ. නැත්නම් නිකන් ඔය අරහන් කිව්වට ඒකේ ගුණේ අර්ථ වශයෙන් තේරෙන්නේ නැත්නම් සද්ධාව කියන එක Tamanට හිතේ ඉන්ද්‍රිය ධර්මයක් හැටියට බල ධර්මයක් හැටියට ගැඹුරින් වැඩෙන්නේ නෑ. එහෙමයි. ඒ නිසා අර්ථ හිතන් ඊළඟට බුදුරජාණන් වහන්සේම පෙන්නනවා තථාගතෝ භික්ඛවේ සම්මා සම්බුද්ධෝ. සම්මා සම්බුද්ධයි කියන්නේ ගුරුපදේශ රහිතවම මේ ධර්මය අවබෝධ කරා. එහෙමයි දැන් ස්වාමීන් කෙනෙක් සමහර අය අපින් ඔය අහන ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ආලාර කාලාම එතකොට උදව්වක් කරේ නැද්ද? උද්දකරාම පුත්තගෙනුත් යම් උදව්වක් වුණා නේද? ඒ අය නිවන් මඟ කියලා දුන්නේ නැහැ. ආලාර කාලාම ළඟට ගිය කතාව දේශනාවේ තියෙන. දැන් අපි හිතාගෙන ඉන්නේ ආලාර කාලාම ළඟ මේ කාලයක් ඉඳලා එතනින් යමක් ඉගෙනගෙන පුරුදු කරලා බොහෝ කාලයක් ඔහොම කතානේ අපිට හිතෙන්නේ. එහෙමයි ස්වාමීන් දේශනාවේ තියෙන එහෙම එකක් නෙමෙයි. ආලාර කාලාම හොයාගෙන යනවා. ගිහිල්ලා ඔහු එක්ක සාකච්ඡා කරන ඔබ මොන වගේ දර්ශනයක්ද උගන්වන්නේ? ආලාර කාලාම අරූප සමාපatti වලට හිත පුරුදු කරන කෙනෙක්. ඔහු කියනවා මගේ ශිෂ්‍යයන්ට මම මෙන්න මේ විදිහට උගන්වනවා. මේකයි මං උගන්වන භාවනා ක්‍රමය කියලා කියනවා. ඒ ටික අහලා පැත්තකට ගිහිල්ලා විවේකයෙන් වාඩි වෙලා සුළු මොහොතකින් අරූප සමාපත්තියට හිත වැඩුවා කියන. වඩලා
ආලාර කාලාම ළඟට ඇවිල්ලා අහනවා මං ඔබ කියපු දේ මං පුරුදු කරා. මීට වඩා දෙයක් ඔබ දන්නේ නැද්ද කියලා අහනවා. එහෙමයි ස්වාමීනි. ආලාර කාලාම පුදුමෙන් පුදුමයට පත් වෙනවා. මගේ මේ ශිෂ්‍යයන්ට මං අවුරුදු ගානක් උගන්නලවත් ඔවුන්ට මේ තත්ත්වයට එන්න බොහෝ කාලයක් යනවා. මම මේ ටික පුරුදු කරගත්තේ බොහෝ කාලයක් උත්සාහ කරලා. ඔබ මගෙන් අහලා ඇසූ ගමන් සුළු මොහොතකින් ඒ ධ්‍යාන ලැබුවා කියන්නේ ඔබ මහ පුදුම කෙනෙක්. ඔබ කැමතිනම් අපි මේ ශිෂ්‍යයන්ව බෙදාගෙන මං ඔබට මගේම සමාන ගුරු තනතුර දෙන්න. අපි එකට බෙදාගෙන මේ ශිෂ්‍යයන්ට අනුශාසනා කරමු. උන්වහන්සේ බලාපොරොත්තුනේ ඒක නෙමෙයි. ආලාර කාලාම ළඟින් පිටත් වෙන අවසර අරගෙන උද්දකරාම පුත්ත ළඟට ගිහිල්ලත් ඔය වගේමයි. අහපු ගමන් ඒ දේ සුළු මොහොතකින් ප්‍රත්‍යක්ෂ කරා. එතකොට අවසානයේ උන්වහන්සේට තේරුණා මේක නෙමෙයි විමුක්තිය. දුෂ්කර ක්‍රියා කරලා මේ හැම දෙයක්ම තමන් අත්හදා බැලුවා. අවසානයේ තමන්ම දුෂ්කර ක්‍රියා කරලා අවුරුදු 6කට ආසන්න කාලයක් කිසිම දුෂ්කර ක්‍රියාවෙන් උතුම් මිනිස් ගුණ ධර්මයක් ලැබුණේ නැහැ කිය. එහෙමයි ස්වාමීනි. අන්තිමට උන්වහන්සේටම හිතෙනවා මම තරම් දුෂ්කර ක්‍රියා කරපු කෙනෙක් මේ ලෝකෙ කොහෙවත් නැතුව ඇති. මේ තරම් බුදුවරු අතරත් උන්වහන්සේ ඒ කියන්නේ එච්චර දුෂ්කර ක්‍රියා කරලා නැහැ. අපි දන්න බුදුවරුන්ගේ ඉතිහාසයේ දැන් මීට පෙර පහළ වෙච්ච සියලු බුදුවරු ගත්තාම උප්පරිම මාස 6යි. එහෙමයි. මාස 3යි මාසයයි අනාගතයේ පහළ වෙන මෛත්‍රී බුදුහාමුදුරුවෝ සතියයි කියන දුෂ්කර ක්‍රියා කරන්නේ. අපේ බුදුරජාණන් වහන්සේ තමයි අවුරුදු 6කට ආසන්න කාලයක් මෙච්චර දුකක් විඳින්නේ. අන්තිමට උන්වහන්සේට මතක් වෙනවා පුංචි කාලේ දඹරුක් සෙවනේ ආනාපාන සති භාවනාවෙන් සමාපත්තිය වැඩිලා අහසේ පළඟක් බැඳගෙන මං වැඩ හිටියා. ඔන්න ඔය භාවනාව මට උපකාර වෙයි කියලා හිතුණා. එහෙමයි. ඒ වෙලාවේ දුෂ්කර ක්‍රියා කරන කාලේ එහෙම ආනාපාන සති භාවනාව වඩන්න හුස්ම රැල්ලට හිත යොමු කරා හුස්මත් දෙකක් ගන්නකොට එහෙම සිහිසුන්ව වැටුණා. මොකද භාවනා කරන්න කාය ශක්තියක් අවශ්‍යයි. ශරීර ශක්තියක් නැතුව භාවනාව වඩන්න බෑ. ඊට පස්සේ සිහිය ආවට පස්සේ හිතුවා ආහාර ටිකක් අවශ්‍යයි කියලා අමාරුවෙන් නැගිටලා ඈත තියෙන සේනානි ගම කලන්තේ හැදි සේනානි ගමට පිණ්ඩපාතේ ගිහිල්ලා දානි චුට්ටක් පාත්‍රයට අරන් එනකොට උන්වහන්සේට උපස්ථාන කරන්න හිටපු 5 දෙනාම බැන අතහැරලා ගියා. අන්න දැන් පාත්‍රය අරගෙන ගමකට ගියා. දැන් මෙයාගෙන් ඇති දෙයක් නැහැ. ඕන් දුෂ්කර ක්‍රියාව අතහැරලා දැන් මොන නිවනක්ද කියලා බැන ගියා. කවුරුත් නැහැ. මහ වනාන්තරේ තනි වුණ අවසාන. උන්වහන්සේ ඒත් වීරිය අතහරින්න නැතුව ටික දානේ ගත්තා. සති 2ක් වගේ යනකොට අර දුෂ්කර ක්‍රියා කරන කාලේ යටපත් වෙලා ගියේ මහා පුරුෂ ලක්ෂණ ආයමත් මතු වුණා කියන. ආයි ශරීර ශක්තිය ආවා. ඊට පස්සේ ආනාපාන සති භාවනාව හොඳට වැඩෙනවා. උන්වහන්සේ එතනින් බැහැගෙන තමයි ගිහිල්ලා එදා සුජාතාවගේ කිරිපිඩු දාන පිළි අරගෙන සොත්තිය බමුණ දීපු කුසතර මිටියටත් අරගෙන ඇසතුපෝදීන් වහන්සේ අභියසදී රාත්‍රී ඔය සියලු කෙලෙසුන් ප්‍රහාණය කරලා සම්බුද්ධත්වයට පත්වෙන්. එතකොට බෝධි මූලයේදී කාගෙන්වත් උපදෙසක් ගත්තා නෙමෙයි. එහෙමයි ස්වාමීනි. තමන් වහන්සේගේ පාරමී බලය මතු කරගෙන තමයි උන්වහන්සේ දස බිම්බරක් මාර සේනා පරාජය කරලා මාරය පරාජය කරලා උන්වහන්සේ තනියම කවුරුත් නෑ දෙව්බමුන් පවා මාරය සේනාව අරගෙන එනකොට බයේ පලා ගියා කියන. උන්වහන්සේ මාර පරාජය කරලා තමන් වහන්සේගේම පාරමී ශක්තියෙන් තමයි ගුරූපදේශ රහිතව මේ ධර්මය අවබෝධ වුණේ. ඒ නිසයි සම්මා සම්බුද්ධ කියන්නේ. එහෙමයි. එතකොට අපි සම්මා සම්බුදු බුදුගුණේ ගැන හිතනකොට ඕක හිතන්න ඕනේ. ගුරූපදේශ රහිතවම මේ චතුරාර්ය සත්‍ය සත්‍ය ඥාන කෘත්‍ය ඥාන කෘතඥාන වශයෙන් තමන් වහන්සේ විසින්ම ලෝකෙ අවබෝධ කරගත්තා කියලා හිතන්න ඕනේ. අපි ස්වාමීන් වහන්සේ දැන් උතන සත්‍ය ඥාන කෘත්‍ය ඥාන කියන කාරණා පිළිබඳවත් යම් අවබෝධයක් හිටියෙන් හෝ අපිට ලබා දෙන්නට පුළුවන් නම් හොඳයි. මම සඳහා ගිතාමත් ගෞරවයෙන් ඔබ වහන්සේට ආරාධනා කරනවා මේ විරාමයෙන් අනතුරුව. තුන් සිත පහදන පන්සිල් මළුව. මේ සිරස FM පන්සිල් මළුව අද සිරස FM පන්සිල් මළුවට වැඩම කළේ පූජ්‍ය ගලිගමුවේ ඥානදීප අපේ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. අපි අද ඇත්තටම කල්පනා කළා ඉතිපිසෝ ගාථාව පිළිබඳව පූර්ණ වශයෙන් සාකච්ඡා කිරීමක් කරන්න ඔබට ඒ පිළිබඳව හොඳ අවබෝධයක් ලබා දෙන්න. ඒ අතර වාරයේදී බොහෝ වටිනා කරුණු අපේ ස්වාමීන් වහන්සේ ඉස්මතු කරමින් අපිට පෙන්වා දෙනවා. අපේ ස්වාමීන් වහන්සේ දැන් සත්‍ය ඥාන කෘත්‍ය ඥාන පිළිබඳව අපි මේත් සමගම යම් අවබෝධයක් මේ ශ්‍රාවකීන්ට ලබා දුන්නොත් ඇත්ත මේක ටිකක් ගැඹුරුයි. නමුත් සරලව මම තේරුම් ගන්න යම් ප්‍රමාණයක් කියන්නම්. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය. ඒ සත්‍යයේ ඉස්සල්ලාම ඇතිවන ඥානය තමයි සත්‍යයක් කියන ඥානය. ඒක සෝවාන් වෙච්ච කෙනෙකුට ඇති වෙනවා. එහෙමයි. සෝවාන් ඵලයට පත් වෙනකොට මෙයා චතුරාර්ය සත්‍යයේ සත්‍යින් මේ දුක කියන්නේ ආර්ය සත්‍යයක්මයි. දුකේ හට ගැනීම ආර්ය සත්‍යයක් මේ විදිහටමයි මේක වෙන්නේ කියලා තමන් තුළින් අවබෝධ වෙනවා. දුක නැතිවීම ආර්ය සත්‍යයක්.
නැති කරන් තියෙන මාර්ගයේ ආර්ය සත්‍යයක්මයි කියලා මේ චතුරාර්ය සත්‍ය ගැන සම්පූර්ණ පැහැදිලි අවබෝධයක් වෙනවා සත්‍ය ඥානෙ. කෘත්‍ය කියන්නේ ඒ ආර්ය සත්‍ය වෙනුවෙන් කළ යුතු වෙනම කෘත්‍ය තියෙනවා. එහෙමයි. දුකෙන් මිදෙන්න නම් දුක අවබෝධ කරන්නට ඕන. තණ්හාව ප්‍රහාණය කරන්නට ඕන. නිවන සාක්ෂාත් කරන්නට ඕන. මාර්ගයේ සීල සමාධි ප්‍රඥා වශයෙන් වඩන්න ඕන. ඔය විදිහට චතුරාර්ය සත්‍යයට වෙනම කෘත්‍ය 4ක් තියෙනවා. එහෙමයි. ඒ තමයි කෘත්‍ය ඥානෙ. ඒ කෘත්‍ය වඩාගෙන යනකොට තමයි සකදාගාමී අනාගාමී කියන ඉතිරි ඵලයන් වලට ගිහිල්ලා කෘත්‍ය වඩලා ඉවර වුණා කියනකොට රහත් වෙනකොටම තමයි කෘතඥානෙ. මම දුක අවබෝධ කළ අවසానයි. දුක අවබෝධ කරා. තණ්හාව සම්පූර්ණයෙන් ප්‍රහාණය කළා. නිවන සම්පූර්ණයෙන්ම මං සාක්ෂාත් කළා. මාර්ගය වඩලා අවසන් කළා කියන අවබෝධයට කියන කෘතඥාන. එතකොට රහතන් වහන්සේ කෙනෙකුට සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘතඥාන වශයෙන් ත්‍රිපරිවට්ටම් ද්වාදසාකාරං හැටියට සම්පූර්ණ වෙනවා. ඒත් එක්කම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ගාංග 8ට අමතරව තව අංග 2ක් පිහිටනවා. සම්මා ඥාන, සම්මා විමුක්ති. සම්මා ඥාන කියන්නේ චතුරාර්ය සත්‍ය, සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘතඥාන වශයෙන් අවබෝධ වුණා කියලා ඇතිවෙන අවබෝධය. ඒකට කියන සම්මා ඥාන. ඒක බුදු කෙනෙකුට පමණක් ඇතිවන දෙයක්ද අපේ රහතන් වහන්සේලාටත් පිහිට අවබෝධ වෙනවත් එක්කම. එහෙමද? සම්මා විමුක්ති කියන්නේ මම කෙලෙසුන්ගෙන් මිදුණා කියලා ඇතිවෙන අවබෝධය. එතකොට මෙන්න මේ අර අංග 8ත් එක්කම මේ 10 එකතු වෙනකොට බුදුහාමුදුරුවෝ කියන දසාංගයේහි සමන්නාගතු අරහති උච්චති. රහතන් වහන්සේලාට මේ අංග 10න් පිහිටන. එහෙමයි ස්වාමීනි. එතකොට මෙන්න මේ විදිහට අපේ බෝසතාණන් වහන්සේ ගුරූපදේශ රහිතවම දැන් අනිත් ශ්‍රාවකයෝ රහතන් වහන්සේලා වෙන්න පුළුවන් ඒ ඔක්කොම බුදුහාමුදුරන්ගේ දේශනාව අහලා ඒක අනුගමනය කරලා ඒ ඔස්සේ ඒ විදිහට හික්මිලා තමයි මේ ප්‍රතිඵලයට එන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට ඒක ඉස්සල්ලාම කාගේවත් උපදේශක් නැතුව මේක අලුතෙන් හොයාගන්නවා කියන්නේ විශ්වයේ බුදු කෙනෙක් අර පාරමී ශක්තියත් එක්ක තනියම කරගන්න දෙයක්. අපේ ස්වාමීන් වහන්සේ දැන් අනිකුත් ශාස්ත්‍රඥ වහන්සේලාට බුදුරජාණන් වහන්සේ සමකිරීම මං හිතන්නේ ස්වාමීන් වහන්සේ ඒ අනුව බලද්දී අකුසලයක්. ඇත්තටම විශාල අකුසලයක්. මොකද මේ ටික කියාගෙන යනකොට තමන් බුදුයි කියලා හිතාගෙන ඉන්නයි. ඊළඟට බුදුහාඳුරන්ව පැහැල්ලුවට ලක් කරනයි. බුදුහාඳුරන්ව පහලට දාලා කතා කරනයි මොනතරම් විශාල සසරේ අකුසලයක්ද තමන් රැස් කරගන්න කියන එක තමන්ටම තේරෙන්න ඕන. ඒ වගේම ස්වාමීන් වහන්සේ දැන් විශ්වයේ කම්පා කරන දේවල්නේ උන්වහන්සේගේ ජීවිතේ සිද්ධ වූයේ. ඉතින් එවන් උත්තමයෙකුට යමක් කරනවා නම් නැත්තම් සම කළ නොහැකි අය සම කරන්නට උත්සාහ කරනවා. බුදුරජාන් වහන්සේ දැන් වෙස්සන්තර ජාතකයේ ගත්තාම බුදු වෙන්න පෙර ආත්මේ තමයි දාන පාරමිතාව ජීවිත පරිත්‍යාගයෙන් පුරල අවසන් කරපු වෙස්සන්තරාත්මය. 7 වාරයක් මහ පොළොව කම්පා වුණා කියන. වෙස්සන්තරාත්මේ දන් දෙනකොට මේ සිත්තිපිත් නැති මහ පොළොව 7 වාරයක් කම්පා වෙනවා. එහෙමයි. එතකොට අපිට පේනවා බුදුවරුන්ගේ බුදුගුණ බලයෙන් මහ පොළොව කම්පා වෙනවා. බුදුරජාණන් වහන්සේ බෝසත් පුතෙක් මවකුස පිළිසිඳ ගන්නකොට දසදහසක් ලෝක ධාතුවට ආලෝක විහිදෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. මහා ඝන අන්ධකාරේ පවතින ලෝකාන්තරික නිරේ පවා සුළු මොහොතකට ආලෝකමත් වෙනවා. ඊළඟට ලෝතුරා සම්බුද්ධත්වයට පත්වෙනකොට අපායේ ගිනි මොහොතකට නිවෙනවා කියන. එහෙමයි ස්වාමීන් වහන්සේ. දසදහසක් ලෝක ධාතුවට ආලෝක විහිදෙනවා. ඊළඟට ලෝකාන්තරික නිරයත් ආලෝකමත් වෙනවා. දෙවියන්ගේ දිව්‍යානුභාවය ඉක්මවාගේ ආලෝක පැතිරෙන්නේ කියන. ඊළඟට ප්‍රථම ධර්ම දේශනාව කරනකොටත් දසදහසක් ලෝක ධාතු ආලෝකමත් වෙනවා. උන්වහන්සේ ආයු සංස්කාර අතහැරලා පිරිනිවන් පාන අධිෂ්ඨාන කරනකොට මහ පොළොව කම්පාවට පත් වෙන අකාලේ වැස්සක් ඇදහැලෙනවා. එතකොට අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පානකොට පොළොව කම්පා වෙනවා. දසදහසක් ලෝක ධාතුවට ආලෝක විහිදෙන. මේ බුදු කෙනෙක්ගේ ජීවිතේ මේ තරම් දසදහස මේ පොළොව විතරක් නෙමෙයි දසදහසක් ලෝක ධාතුව කම්පා කරනවා. අපේ සම්මනස අනුපාදිශේෂ කියලා එතනදී මොකද්ද? අනුපාදිශේෂ කියන්නේ බුදුහාඳුරන්ගේ ජීවිතේ පිරිනිවන් පෑම් 3ක් තියෙනවා. එහෙමයි. එකක් තමයි ක්ලේශ පරිනිර්වාණය. ඒකට ධර්මයේ කියනවා සෝපාදිශේෂ උපදි කියන්නේ කෙලෙස් වලට. සෝපාදිශේෂ පරිනිර්වාණය කියන්නේ කෙලෙසුන්ගෙන් පිරිනිවන් පෑම. ඒ කියන්නේ බුද්ධත්වය. බුද්ධත්වය. ඒ බුදු වෙච්ච බුදුරජාන් වහන්සේ මේ පංචස්කන්ධය අතහැරලා පිරිනිවන් පානවා. ඒකට කියනවා අනුපාදිශේෂ පරිනිර්වාණයෙන් පිරිනිවන් පානවා. ඒ දෙවනි පිරිනිවන් පෑම. හැබැයි බුද්ධ අධිෂ්ඨාන තියෙනවා විශ්වයේ. අනුපාදිශේෂ පරිනිර්වාණයෙන් පිරිනිවන් පාන්නේ බුදු කෙනෙක්ගේ බුද්ධ ශක්තිය අධිෂ්ඨානේ ලෝකේ මෙපමණ කාලයක් පවතිවා කියලා විශ්වයේ පිහිටවල. ඒ බුද්ධ අධිෂ්ඨාන අවසන් වෙන දවසේ බුදුරජාණන් වහන්සේගේ කියලා යමක් තිබ්බදේ සියල්ල අතුරුදහන් වෙනවා. එහෙමයි. උන්වහන්සේ යම් සිරිපා සටහනක් අධිෂ්ඨානයේ පිහිටෙව්වද ඒවා මැකෙනවා. බුදුහාමුදුරන්ගේ කියලා ශ්‍රී ශරීරයේ කේශ ධාතුන් වහන්සේ නමක්, ශාරීරික අස්ථි ධාතුන් වහන්සේ නමක් තිබ්බදේ සියල්ල එකට එකතු වෙලා බුදුරුවක් මැවිලා අහසේ පිරිනිවන් පානවා. ඒකට කියනවා ධාතු පරිනිර්වාණ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට මෙන්න මේ පිරිනිවන් පෑම් තුනම මේ අනුපාදිශේෂ පරිනිර්වාණය, සෝපාදිශේෂ පරිනිර්වාණය, මේ ධාතු පරිනිර්වාණය
මේ පිරිනිවන් පෑම් 3ම අවසන් වෙත තැන තමයි බුද්ධ ශාසනයේ සම්පූර්ණයෙන්ම අවසන් වෙලා යන්නේ. එහෙමයි. එතකොට අපේ බුදුරජාණන් වහන්සේගේ ඊළඟ ගුණය අපි ගත්තහම විජ්ජාචන සම්පන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට උන්වහන්සේ විජ්ජාචන සම්පන්න කෙන අපි කෙන අෂ්ට විද්‍යා 15 චරණ හැටියට විස්තර කරනවා. අපි සරලව ගත්තාම විජ්ජා කියන්නේ අවබෝධය. විද්‍යාව කියන්නේ අවබෝධය. එතන පුබ්බේ නිවාසානුස්සති ඥානෙ, චුතූපපාත ඥානෙ, ආසවක්ඛේ ඥානෙ. දැන් ඇත්තට මේවා විස්තර කරගෙන ගියොත් මේ වෙලාව මදි. එකින් එකට ගත්තොත් ආසවක්ඛේ ඥානෙ බුදු කෙනෙකුට පමණක් පිහිටනවා. ඉන්ද්‍රිය පරෝ පරියත්තේ ඥාන. සාරිපුත්ත හාමුදුරන්ටවත් නෑ කෙනෙක් දිහා බලලා ඉලක්කෙට මෙයාගේ ධර්මාවබෝධ කිරීමේ කුසලතාවය මෙන්න මේකයි හිත වැඩිලා තියෙන මේ විදිහට ඉලක්කෙට මෙන්න මේකයි කියලා හරියට හොයන්. ඒක තියෙන බුදු කෙනෙකුට විතරයි. ප්‍රඥාවන්තයන්ගෙන් අගතැන්පත් සාරිපුත්ත හාමුදුරන්ට බුදුහාමුදුරන්ගේ දේශනාව ඒ විදිහටම කියන්න පුළුවන්. එහෙමයි ස්වාමීන් වහන්සේ. හැබැයි ඉන්ද්‍රිය ධර්ම බලලා ඉලක්කෙට හරියට කියන්න බෑ. සමහර අයට බණ කියලා හරියන්නේ නැති අයට බුදුහාමුදුරුවෝ පුංචි උපක්‍රමයක් දෙන්නේ. රිදි කඩක් දුන්නේ පිරිමදෙන්. ගාථාවක් පාඩන් හිටින් නැති කෙනා මනෝමය ශරීරමවුණු භික්ෂූන් අතර අග්‍රස්ථාන ලැබුවා රෙදි කඩ පිරිමැදල. සමහරයිගේ හිත වැඩෙන්නේ බුදුහාඳුර නෙළුම් මලක් මවල දෙනවා මල දිහා බලාගෙන භාවනා කරන්න. මල පරවෙලා යනකොට ඒක තුළ හිත වැඩුණ රහත් වුණ. සමහරයට බුදුහාඳුරුව තමන්ට පවන්සලන රූපයක් මවල පෙන්නවා කාටවත් පේන්නේ. අර බලාගෙනන්න එක්කෙනෙකුට විතරක් පේන පින් ඇති කෙනට බුදුහාඳුරන්ට කෙනෙක් පවන්සලනු. හැබැයි එයා බලාගෙනින් නැද්දි වැහැරිලා ලෙඩ වෙලා ඇදගෙන වැටිලා එතනම කුණු වෙලා යන බණ ඉවර වෙනකොට මෙන්න රහත් වෙලා. එතකොට ඒ හැකියාව තියෙන බුදුහාඳුරන්ට විතරයි. එතකොට මෙන්න මේ විදිහේ බුදුහාඳුරන්ගේ තියෙන ඉන්ද්‍රිය පරෝ පරියත්තේ ඥානෙ මේ විදිහට බුදුහාඳුරන්ගේ ඉර්දිවිද ඥාන, දිබ්බ චක්කු, දිබ්බ සෝත ඔය වගේ අනන්ත බුද්ධ ඥානයන්ට කියනවා විජ්ජා. එහෙමයි ස්වාමීන් වහන්සේ. චරණ කියන්නේ උන්වහන්සේගේ සිල්වත්කම කියලා ගමු. සරල චරණ ධර්ම ගොඩක් තියෙනවා. එතව සිල්වත්කම, එතන සීලය, ඊළඟට ඉන්ද්‍රිය සංවරය, මේ පමණ දැනගෙන දානේ වැළඳීම, ජාගරියානු යෝග ඔය වගේ චරණ ධර්ම ගොඩක් පෙන්නනවා ධර්මයේ. අපේ ස්වාමීන් වහන්සේ ඉතාමත් අපූර්වයි ඒ කියන්නේ. මේ සමාජයේ ඉන්න බොහෝ දෙනාගේ ජීවිතවල සමාජිකම උගත්කමට කැළපෙන සීලයක් තියෙනවා බොහෝ දෙනෙකුට. මහාචාර්යවරු ගත්තොත් එක්ක අමු බේබද්ද වැඩිපුර. එක්කෝ ගත්තාම සල්ලාලයෝ වැඩිපුර. උගත්යයි කියාගත්ත සමහර සමාජයේ ඉහළ ඉන්න මහා උගත්තු ඉන්න පුළුවන්. ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන්, වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. ඒක අනිත් පැත්තෙන් ගත්තොත් චරිතය අන්ත පල්ලෙහා ඉන්න. උගත්කම කියලා සමහරලාට දකින්නේ ස්වාමීන් වහන්සේ අර පොතපතක දැනුම සමාජයේ උච්චම ස්ථානයට ගියාට පස්සේ එයාට මේ තමන්ගේ සැමියා බිරිඳ පේන්නේ නැති තත්වයක් තියෙනවා. ඕනම කෙනෙක් සමග සම්බන්ධතාව පවත්වීම. අන්න ඒක තමයි ස්වාමීන් වහන්සේ ඉහළම ස්ථානේ. ඊළඟට තමන්ගේ මාන්නෙන් ඔළුව ඉදිමවා ගැනීම. සල්ලි අතට ආවට පස්සේ බලය ආවට පස්සේ තමන්ට කරන්න බැරි දෙයක් නැහැ කියලා ඇතිවෙන උද්දච්චකම. ඒ වගේම ස්වාමීන් වහන්සේ ශ්‍රේෂ්ඨ චරිතවලට ගරහා කිරීම. බුදුරජාණන් වහන්සේට නම් කොයිතරම් ගරහා කරමින්. ඒ වගේ ශාස්ත්‍රවරු පවා නිකන් තමන්ගේ මට්ටමින් තියලා කතා කිරීම. පොත්පත් ලියවුණා පහුගිය කාලේ. එතකොට ඒ වගේ මේ වගේ එතකොට අපිට පේනවා හිස් පුද්ගලයෝ බොහෝ වෙලාවට පොතපතේ දැනුම තිබ්බට ධර්මයේ තුලින් නුවණ ප්‍රඥාව කෙනෙක් වෙනම පැත්ත. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ විජ්ජා චරණ කියන්නේ අවබෝධයට ගැලපෙන චරිතයක්. අපේ ස්වාමීන් වහන්සේ මං හිතන්නේ උන්වහන්සේගේ අවබෝධයට ගැලපෙන චරිතය පිළිබඳව විශේෂ උදාහරණයක් සහිතව පැහැදිලි කරන්න පුළුවන් නම් ඉතාමත් වටිනවා. මොකද දරුවෝත් අපිත් සමග මේ වැඩසටහන ඉන්න නිසා ඒ අයගේ ශාස්ත්‍රඥ වහන්සේ මොන වගේ කෙනෙක්ද කියන එක අපි පහදා දීම වැදගත්. ඒ නිසා කෙටි විරාමයකට ගිහිල්ලා අපි නැවතත් මුණ ගැහෙමු. තුන් සිත පහදන පන්සිල් මළුව. තෙරුවන් සරණයි. මේ සිරස FM පන්සිල් මළුව. අද සිරස FM පන්සිල් මළුවට වැඩමවා වදාලේ පූජ්‍ය ගලිගමේ ඥානදීප අපේ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. අපේ ස්වාමීන් වහන්සේ දැන් බුදුරජාණන් වහන්සේගේ ජීවිතය තුළ පැවති චර්යා ධර්මයන් පිළිබඳව ස්වාමීන් වහන්සේ අපි කතා කරන්නට මුල පිරුවා. උන්වහන්සේගේ ගුණයන් අතර ඒ අතර වාරයේ සමාජයේ බහුතරයක් තුළ පවතින විවිධ චර්යාවන් පිළිබඳව ඔබ වහන්සේ යම් හැඳින්වීමක් කරා. ඒ අතර වාරයේ ස්වාමීන් වහන්සේ මේ දැන් මේ උත්තම පුරුෂ ගුණයන් සහිත මේ උත්තම ජීවිතය තුළ ස්වාමීන් වහන්සේ අපිට එහෙම ගන්නට තියෙන චර්යා ධර්මයන් පිළිබඳව උන්වහන්සේගේ හැම දෙයක්ම අපේ ජීවිතයට ගත යුතු දේවල්. නමුත් මේ අතර වාරයේදී විශේෂයෙන්ම අපිට කතා කළ හැකි යම් කාරණා කිහිපයක් තියෙනවා නේද ස්වාමීන් වහන්සේ? ඔව් ඇත්තටම දැන් බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා බෝධි මූලේ උන්වහන්සේ වැඩ ඉන්නකොට විමසනවා දැන් ගුරුවරයෙක් නැද්ද බලන්න. එතනත් උන්වහන්සේගේ තියෙන නිහතමානිකම. බුදුරජාණන් වහන්සේ විමසන ගුරුවරයෙක් නැතුව වාසය කරන එක සුදුසු නෑ කියලා. ඒ නිසා මම තනියම ධර්මය අවබෝධ කරගත්තත් මටත් ගුරුවරයෙක් ඉන්න ඕනේ. ඒ වෙලේ උන්වහන්සේ විමසනවා අතීත බුදුවරු ගුරු තනතුරේ පිහිටවා ගත්තේ
කොයි විදිහට ගුරුවරයෙක්ව තියාගත්තද අධිෂ්ඨාන කරගෙන හරි. ඊළඟට බැලුව තමන් වහන්සේට වඩා සීලෙන් උතුම් කෙනෙක් මේ මනුලොව ඉන්නවද නෑ. උන්වහන්සේගේ බුදු ඇසට වැටහෙනවා මනුලොව නෑ. දෙව්ලොව ඉන්නවද බැලුව දෙවියන් අතරත් නෑ. බ්‍රහ්ම ලෝකෙ බැලුව බ්‍රහ්මයන් අතරත් නෑ. එතකොට මනුලොව දෙව්ලොව බඹලොව කියන මේ තුන් ලෝකේම බුදුරජාණන් වහන්සේට වඩා සීලෙන් උතුම් කෙනෙක් ඉඳලා නෑ. එහෙමයි ස්වාමීන් වහන්සේ. උන්වහන්සේට උපදේශක් ගන්න සීලය ගැන උන්වහන්සේට වඩා උතුම් කෙනෙක් ඉන්නවද කියලා බැලුවා ගුරුවරයා හැටියට තියාගන්නවා නෑ. ඊළඟට සමාධිය පැත්තෙන් ප්‍රඥාව පැත්තෙන් විමුක්ති ඥාන දර්ශනයේ හැම පැත්තකින්ම උන්වහන්සේ තමයි තුන් ලෝකෙම ශ්‍රේෂ්ඨම කෙනා. එහෙමයි ඒ ස්වාමීන් වෙලාවේ උන්වහන්සේ තමන් වහන්සේ අවබෝධ කරගත් ධර්මය ගුරු තනතුරේ පිහිටවා ගත්. එහෙමයි. තමන් වහන්සේට වඩා පුද්ගලයෙක් නැති නිසා ඒ ධර්මය ගුරු තනතුරේ පිහිටව ගන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට උන්වහන්සේගේ ජීවිතය තුළ ආපු හැම ප්‍රශ්නයක් තුළම ගත්තහම උන්වහන්සේගේ සිල්වත්කම ගුණවත්කම ඒ චර්යාරටාව ඒ හැම දෙයක් දැන් බුදුරජාණන් වහන්සේගේ දිනචර්යාව ගත්තොත් හරිම පුදුමයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. පැයකුත් විනාඩි 40ක් වගේ කාලයක් පැය දෙකකට අඩු කාලයක් තමයි කියන සිංහසෙයියාවෙන් සැතපුණේ. හිමිදිරි උදෑසන උන්වහන්සේ අවදි වෙලා බොහෝ වෙලාවක් භාවනා කරනවා සක්මන් කරනවා සමාපත්තියෙන් වැඩ ඉන්නවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේගේ පුරුද්දක් තියෙනවා උදෑසන 12 කෝටි ලක්ෂ වාරයක් මහා කරුණා සමාපත්තියට සමවදිනවා. ඒක අපිට හිතා ගන්න බෑ. බලන්න ඒ සමාපත්තියට 12 කෝටි ලක්ෂ වාරයක්. එහෙමයි ස්වාමීන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියට සමවැදිලා ගන්ධ කුටියේ ඉඳන් දසදහසක් ලෝක ධාතුවට බුදු ඇස විහිදෝනවා කියන. බුදු ඇස විහිදෝල බලනවා අද උදෑසනින් අද දහවල් කාලේ හවස් කාලේ වෙන කල්ම ධර්මාවබෝධයට පින තියෙන අය අද දවසේ පින මෝරපු පින මතුවෙච්ච අය කොහෙද ඉන්නේ? ඒ අය බුදුරජාණන් වහන්සේට මුණ ගැහෙනවද? කොහෙද ඉන්නේ? ඒ අය ගැන කල්තියාම් බුදු ඇසින් බලලා බුදුරජාණන් වහන්සේ දකින්න අද දවසේ මුණ ගැහෙන අය දහම් දෙසන අය පින තියෙන අය කොහෙද ඉන්නේ කියලා බුදු ඇසින් බලන. එහෙමයි. හවසටත් 12 කෝටි ලක්ෂ වාරයක් මහා කරුණා සමාපත්තියට සමවදිනවා. ඒ සමවැදිලා බලන අද සවස් කාලේ ධම්සභා මණ්ඩපේ බණහන අයගේ රාත්‍රී කාලේ රාත්‍රී 10 ඉඳන් මැදියම් යාමේ සම්පූර්ණයෙන් වෙන් කරලා තිබ්බේ දෙව් බමුණට. එහෙමයි ස්වාමීන් වහන්සේ. දෙවියන් අතරින් බ්‍රහ්මයන් අතරින් රාත්‍රී කාලේ බණහන අයගෙන් කවුද නිවන් දකින්නේ? පින තියෙන්නේ කාටද කියලා බුදු ඇසින් බලනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දවසකට 12 කෝටි ලක්ෂ වාරයේ බැගින් දෙවතාවක් මහා කරුණා සමාපත්තියට සමවදින. උන්වහන්සේ සමහර වෙලාවට යොදුන් ගණන් එක පුද්ගලයෙක් හොයාගෙන වඩිනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් ඉහළ මට්ටමේ ඉන්නකොට සාමාන්‍ය පුද්ගලයන් හිතන්නේ හරිනම් එයා එන්න එපා මල් ළඟට. එහෙමනේ හිතන්නේ නේ. බුදුහාඳුර ගැන උනත් මිනිස්සුන්ට හිතෙන්න පුළුවන්. ඉතින් උන්වහන්සේ ශ්‍රේෂ්ඨයි. උන්වහන්සේ බුදුහාඳුරනේ. හරිනම් බුදුහාඳුර හොයාගෙන ඉන්න එපා ඒ අය කියලා. බුදුරජාණන් වහන්සේ එහෙම නෙමෙයි හිතන්නේ. පින තියෙන කෙනා කොහෙද ඉන්නේ? බුදුහාඳුර එයා හොයාගෙන යනවා. යොදුන් ගණන් පයින් වඩිනවා. එක්කෙනෙක් දෙන්නෙක් වෙනුවෙන්. සමහර වෙලාවට බුදුරජාණන් වහන්සේ පිළිගන්නෙත් නැහැ. ඒත් උන්වහන්සේ කොහොම හරි උපක්‍රම යොදලා ඒ කෙනා ධර්මාවබෝධයට යොමු කරගන්න. ඒක තැනක් තියෙනවා මේ කුඹුරක් කරන බමුණේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් දකිනවා මේ බමුණට රහත් වෙන්න පින තියෙනවා. හැබැයි ඒ වෙනකොට මානසිකත්වයේ තියෙන්නේ තමන්ගේ දරු පවුල වෙනුවෙන් මේ කුඹුරක් කරලා ආදායමක් හොයාගන්න ඕන කියලා තමයි අදහස තියෙන්නේ. පැවිදි වෙන්න බණහන්න නෙමෙයි. අපේ ස්වාමීන් වහන්සේ මිත්‍යා දෘෂ්ටික බමුණා ගැනද නෑ මේ බමුණා වෙනුවෙන් බුදුහාමුදුරුවෝ කොච්චර උත්සාහ කරාද කියලා. මේ බමුණා ඉස්සලාම හේන කොටනවා දැන් කුඹුර කරන්න හේන හදනවා. එහෙමයි. බුදුරජාණන් වහන්සේ එතනින් වඩින ගමන් අහනවා බ්‍රාහ්මණේ මොකද මේ ස්වාමීනි මම මේ කුඹුරක් කරන්න. බොහොම හොඳට කතා වෙනවා. ඉතින් දැන් කතා බහ කුඹුර ගැන හේන කොටන එක ගැන කතා බහ කරලා බුදුරජාණන් වහන්සේ ඒ ගැන විසා බණ නෑ. ධර්මයේ වචනයක් කිව්වේ නෑ. නිවන් මඟ ඒවා ගැන කිව්වේ නෑ. කුඹුර ගැන කතා කරලා බුදුරජාණන් වහන්සේ වැඩියා. ආයෙමත් ටික දවසකට පස්සේ දැන් කුඹුර දැන් කරනවා. දැන් කුඹුර කොටලා දැන් වතුර අරින්න ලෑස්ති වෙනවා. බුදුරජාණන් වහන්සේ එදත් එතනින් වැඩිය. මේ වඩින්නේ මේ පුද්ගලයාව ටික යොමු කරගන්න හිතවත් කරගන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට මොකද බ්‍රාහ්මණේ දැන් නම් ගොඩක් වැඩ කෙරිලා නේද කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා බලන්න ස්වාමීනි බහක් එතන ඔබ වහන්සේ දැක්කනේ මම මේ විදක් තිබ්බ හැටි. දැන් අද මම ගොඩාක් වෙහෙසිලා දැන් මේ වතුර අරගන්න හදන්නේ. දැන් මේ ටික මඩ කරලා වීහින්නයි මේ අදහස කිව්වා. බොහොම හොඳයි කියලා කුඹුර ගැන බණ නෑ එදත්. ආයෙමත් ටික දවසකට පස්සේ බුදුරජාණන් වහන්සේ ආයෙමත් වැඩියා එතනට. දැන් වීහින දවස බුදුරජාණන් වහන්සේ යන බ්‍රාහ්මණය අද මොකද මේ ස්වාමීනි අද මේ බලන්න හොඳට මඩ කරලා දැන් වතුර ටික දැන් මේ බිත්තර වී ටික හින් හදන්න කිව්වා. දැන් වී ඉහින හැටි තමයි එදත් කතාව බණනේ. එහෙමයි. ඊට පස්සේ ආයෙමත් දවසක බුදුරජාණන් වහන්සේ එතනට වැඩියාම දැන් පණ්ඩි ගොයම පීදීගෙන එනවා.
බුදුරජාණන් වහන්සේ දැන්න හොඳට ගොයන් පීදිලා නේද කියලා දැන් ගොයම ගැන බොහෝම සතුටෙන් බුදුහාමුදුරුවොත් එක්ක කතා. එදත් බුදුරජාණන් වහන්සේ බණනේ ආපහු ආවා. දැන් ගොයන් කපන දවසට කලින් දවසේ බුදුරජාණන් වහන්සේ එදත් එතනට වැඩිය. එදා බොහොම සතුටෙන් ඇවිල්ලා වටේ ඇවිදිනවා හෙට ගොයන් ටික කපලා ගෙට ගන්නවා. බුදුරජාණන් වහන්සේ බ්‍රාහ්මණේ මොකද මේ බොහොම සතුටේ මේ කුඹුර වටේ ස්වාමීනි ඔබ වහන්සේ දන්නවනේ මං කොච්චර මහන්සි වුණාද කියලා ඕම් බලන්න මගේ කුඹුර දිහා. දැන් බුදුරජාණන් වහන්සේ ඉතින් හොඳයි කියලා දැන් මේක කපන්නේ නැහැ හෙට කපලා ගෙට ගන්නවා කියලා. දැන් බුදුරජාණන් වහන්සේ හොඳයි කියලා අගය කරලා ගියා. යන්න ඇරලා මේ බමුණා දැන් මිනිසුන්ගේ හැටි ඔහොම තමයි. යන්න ඇරලා හිතනවා මේ ශ්‍රමණයා මහා කපටි ශ්‍රමණෙක්නේ. ඔය ඉතින් කැරකෙන්නේ කී සැරයක් ආවද ඔය දාන ටිකක් ඉල්ල ගන්නනේ. මගේ මේ කුඹුර වටේ කී සැරයක් කැරකුණාද අනේ ඉතින් ඔය ආහාර ටිකක් හොයාගන්න. කමක් නැහැ. පින් ඇති ශ්‍රමණෙක්නේ කාටවත් කරදරයක් නැද්ද? තාම මේ බුදු ගුණ ගැන දන්නේ නැහැ. කාටවත් කරදරයක් නැති ඔය කට්ටිය කියන්නේ මේ ඉහළ රජ කුලෙන් පැවිදි වෙච්ච කෙනෙක් කියලා. ඒ නිසා හෙට කුඹුර කෙරුවට පස්සේ පළවෙනිම ටික අයින් කරලා අග්ගස්ස දානයක් දෙනවා කියලා හිතුවා. අන්න දානයක් දෙන්න හිතක් පහළ වුණේ එතනින්. එහෙමයි ස්වාමීන් වහන්සේ. හිතුවා මං හෙට බුදුරජාණන් වහන්සේට ওই ශ්‍රමණයන් වහන්සේට අග්ගස්ස දානයක් දෙනවා කියලා හිතුවා. දැන් හිතලා රාත්‍රී ගියා පහෝදා ගොයන් කපන්න හිතාගෙන. මහා රාත්‍රී විශාල වර්ෂාවක් වැහැලා ගංගා දෙගොඩ තලාගෙන ගියා. ඔක්කොම නියරි ඔක්කොම කඩිලා අර ගොයන් ඔක්කොම ඉවරයි විනාසයි. එහෙමයි. උදේ පාන්දර එනකොට වෙල්යායට සියල්ල විනාස වෙලා. ඔහුට ජීවිතේ පා වුණා. හිතුවා මන්නන් ජීවත් වෙන්නේ. සමහරුන්ට ඇතිවන පීඩනේ දරාගන්න බැරුව ජීවිතෙන් පලා යන්න තමයි එකපාරට හිතෙන්නේ. ඔහුට හිතුණා මම කොච්චර වෙහෙසුණාද වැඩක් නැහැ මේ ජීවිතේ මන්නන් ජීවත් වෙන්නේ නැහැ කියලා හිතනකොට ඈතින් බුදුරජාණන් වහන්සේ වඩිනවා. දැන් අර ඇතිවෙච්ච වේදනාවත් එක්ක ගිහිල්ලා අනේ ස්වාමීනී කියලා හඳා වැටුණ ඇඳ බුදුරජාණන් වහන්සේගේ සිරිපත්තු ලැබියස ඔබ වහන්සේ දන්නවා මම මේ කුඹුරයායට වෙච්ච දුක කොච්චර වෙහෙසුණාද කියලා. බුදුරජාණන් වහන්සේ අන්න දැන් දහම් දෙසන අවස්ථාව බ්‍රාහ්මණයේ සසර දුකක් තමයි කියව. ඉපදීමත් දුකක් කියව. මේ විදියට බුදුරජාණන් වහන්සේ දහම් දෙසුව බණ ටික අහලා අවසන් වෙනකොට ධර්මාවබෝධය ලැබුවා. ස්වාමීනි මම පැවිදි වෙනවා කියලා අවසර අරගෙන පැවිදි වුණා වීරිය වැඩිලා රහත් වුණා. එතකොට බලන්න මේ රහත් වෙන්න පින තිබ්බ එක්කෙනෙක් වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ කොච්චර වෙහෙසුණාද? කොච්චර කාලයක් වැය කළාද? කී වතාවක් ඔහු ළඟට ගියාද? එහෙමයි. එතකොට අපිට පේනවා මේ ගුණය මේකත් බුදුහාඳුරන්ගේ අනුත්තරෝ පුරිස ධම්ම සාරථී ගුණය. කෙනෙක්ව පින් ඇති කෙනා නිවන පිණිස දමනය කරන්න විශාල වෙහෙසක් දරනවා. ඒ අතර සමහර පුද්ගලයෝ ඉන්නවා. ඒ අයට බුදුරජාණන් වහන්සේ 이르දි ප්‍රාතිහාර පාල දමනය කරන. එහෙමයි ස්වාමීන් වහන්සේ. සමහර අය ආදේශනා හිත කියවලා දමනය කරන. සමහර අයට බුදුරජාණන් වහන්සේ කැමැතිම දේ දහම් දෙසලා ධර්ම දේශනාවෙන් දමනය කරන. එතකොට ඒ වගේ ඊළඟට සුගත ගුණේ. අපි ස්වාමීන් වහන්සේ අපිට සුගත ගුණය පිළිබඳව සාකච්ඡා කරන්නට කාලය අපි වෙන් කරගන්නේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් අනතුරුව අපි මේ පැයට අදාළ මේ සාකච්ඡාවේ මූලික පැය මේ වෙනකොට අවසන් වෙනවා. නැවතත් ආරාධනා කරන ඔබට ඉතාමත් කරුණාවෙන් එළඹෙන පැයේදීත් සිරස FM පන්සිල් මළුවේ රැඳී ඉන්න පූජ්‍ය ගලිගමේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ අද සිරස FM පන්සිල් මළුවේ ඔබට දහම් දෙසන්නේ. තුන් සිත පහදන පන්සිල් මළුව. සුබ උදෑසනක් තෙරුවන් සරණයි. උදා වුණේ අලුත් පැයක් මේ ඉරිදා දවසේ බොහෝ දෙනෙක්ගේ විවේකී දවසාද. ඉතින් අපි හැමෝටම නැවතත් ආරාධනා කරනවා පන්සිල් මළුවේ එන්න අපි ධර්මය සාකච්ඡා කරමු. පූජ්‍ය ගලිගමේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ අද වැඩම කොට සිටින්නේ. අපේ ස්වාමීන් වහන්සේ දැන් අපි බුදු ගුණ පිළිබඳව සාකච්ඡා කරන්නට එළඹුණා. විශේෂයෙන්ම ඉතිපිසෝ ගාථාවේ ප්‍රබලත්වයේ ශ්‍රේෂ්ඨත්වයේ පිළිබඳව අපි සාකච්ඡා කරමින් සිටින අවස්ථාවේ අපේ ස්වාමීන් වහන්සේ දැන් සුගත කියන ගුණය අපි මේ මොහොතේ සාකච්ඡා කරමු. සුන්දර නිවන් මඟ හොයාගෙන ඒ නිවන් මගේ ගමන් කරලා නිවනට පත්වෙච්ච නිසා සුගතෝ කියලා කෙනෙකුට කෙටි අදහස. දැන් අපි ගත්තාම මේ ලෝකේ එක එක මාර්ග තියෙනවා. එක එක්කෙනා දැන් සමහර කෙනා මගේ අදහස මං යන්නේ මේ මාර්ගය. එහෙමයි. මගේ ඉලක්කය මෙන්න මේක. මම මෙන්න මේ මාර්ගය යනවා. එක එක්කෙනා තම තමන්ගේ ඉලක්ක හදාගෙන තමන්ගේ මාර්ගය තුල ජීවිතය අරගෙන යන පිරිස ඉන්නවා. එහෙමයි. ඒ අතර බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ජීවත් වෙන රටාව අනුව සිත කය වචනයෙන් රැස් කරගන්න කර්මයන් මත යන මාර්ග වෙනම තියෙනවා. එහෙමයි. බුදුහාමුදුරුවෝ දකිනවා උන්වහන්සේ මිනිස් හැස්ස ඉක්මවා ගිය දිවසකින් මේ සත්වයන්ගේ සංසාර ගමනේ රැස් කරගන්න කර්මත් එක්ක ඔවුන් යන මාර්ගයේ කල් ඇතුවම දකිනවා කියනවා.
ඒක බුදුහාමුදුර උපමාවකට පෙන්න ඇස් ඇති පුරුෂයෙක් පාරක් අයිනේ වාඩි වෙලා ඉන්නකොට එක පාරක් තියෙනවා මේ පාර ගිහිල්ලා වැටෙන්නේ ගිනි අඟුරු වලකට. එහෙමයි. ඒ පාර ගියාම වැටෙනවා ලොකු බොරු වලක් වගේ ගිනි අඟුරු වලක් තියෙනවා. කෙනෙක් මේ පාරේ යනවා. කෙනෙක් කියනවා යන්න එපා ගණන් ගන්න නැතුව ওই පාරේ යනවා. ඇස් ඇති පුරුෂයෙක් දකිනවා මෙයා මේ පාරේ දිගින් දිගටම ගියොත් නම් අර වලේ වැටෙනවාමයි. පස්සේ ගිහින් බලනකොට වලේ වැටිලා. බුදුරජාණන් වහන්සේ වදාළ ඒ වගේ කෙනෙක් සිත කය වචනේ අකුසල් කර කර පව්කම් කර කර ආර්යයන් වහන්සේලාට ගරහමින් නින්දා පහස කර කර නියත මිත්‍යා දෘෂ්ටියෙන් ජීවත් වෙන ක්‍රමේ දැකලා කල්තියාම බුදුහාමුදුරුවන්ට වැටහෙනවා මෙයා මේ විදිහට ගියොත් නම් මේ මාර්ගයේ නිරේ වැටෙනවාමයි. බුදුරජාණන් වහන්සේ දකිනවා කියන පස්සේ ඒ කෙනා ඒ විදිහටම නිරේ වැටිලා දුක් විඳින ආකාරය. එහෙමයි. ඒ වගේ සමහර අය ඉන්නවා ජීවත් වෙන රටාව ජීවත් වෙන්නේ කෙලවර තිරිසන් ලෝකේ ඉවර වෙන්නේ. කල් ඇතුවම බුදුහාමුදුර බුදුවැසින් දකිනවා මෙයා මේ ක්‍රමයට මේ ජීවිතය අකුසල් කර කර ගියොත් නම් මනුස්ස ජීවිතේ විනාශ කරගෙන පහලට වැටිලා දුගතියක තිරිසං ආත්මකින් නතර වෙන්නේ. එහෙමයි. පස්සේ කාලේ බුදුවැසින් දකින්න ඔහු තිරිසන් ලෝකෙ ඉපදිලා දුක් විඳින හැටි. ඒ වගේ බුදුහාමුදුර දකින්නවා කෙනෙක් අකුසල් කර කර ලෝභයෙන් ඉරිසියාවෙන් ද්වේෂයෙන් ප්‍රේතෙක් වගේ ජීවත් වෙලා මෙලව කරන අකුසල් වලින් මරණින් මත්තේ ප්‍රේතාත්මකින් නතර වෙනවා. කල් ඇතුවම බුදුවැසින් දකිනවා පස්සේ කාලේ උන්වහන්සේට දකින්න ලැබෙනවා ඒ විදිහට මෙයා මරණින් මත්තේ ප්‍රේත ලෝකෙ ඉපදිලා ඉන්නේ. එහෙමයි. එතකොට ඔය වගේ එක එක මාර්ග නිරේගාමී මාර්ග තියෙනවා. තිරිසන් ලෝකෙට යන මාර්ග තියෙනවා. ප්‍රේත අපායට යන මාර්ගයක් තියෙනවා. පින් කරගෙන සිල් රැකලා ගුණධර්මයක් බලවත් කරගෙන මනුස්ස ලෝකෙ උපදින මාර්ගයක් තියෙනවා. සද්දා සීල සුත ත්‍යාග ප්‍රඥා වඩලා ඒ සේක බලයක් බලවත් කරගෙන දෙව්ලෝ උපදින දිව්‍ය ලෝක යන මාර්ගයක් බුදුහාඳුර පෙන්නනවා. ඒ විතරක් නෙමෙයි ධානයක් වඩලා හිත සමාධිමත් කරලා බ්‍රහ්ම තලවල උපදින මාර්ග පෙන්නනවා. රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක් ගැන විස්තර කරනවා. ඒ සමාධි මට්ටම් වලට අනුව ඒ බ්‍රහ්ම තලවල උපදිනවා. අරූප ධාන වඩපු කෙනා අරූපී බ්‍රහ්ම තලවල උපදිනවා. එහෙමයි. ඔය සියලු මාර්ගයන් අතර බුදුහාඳුරෝ විතරයි හොයාගන්නේ නිවනට යන මාර්ගය. ඒ තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. කවුරුත් කියලා දීලා නෙමෙයි. බුදුරජාණන් වහන්සේ පෙන පුබ්බේ අනුනුස්සතේසු ධම්මේසු කිසි කෙනෙක්ගේ නොඇසූ විරු ධර්මයක් අවබෝධ වුණේ. චක්කුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විඥා උදපාදි ආලෝක උදපාදි. උන්වහන්සේට කාමසුකල්ලිකානුයෝගේ අත්තකිලමතානුයෝගේ කියන මේ අන්ත දෙකෙන් තොරව ඒතේතේ උබහෝ අන්තේ අනුපගම මච්චිමා පටිපදා තථාගතයන් අභිසම්බුද්ධ තථාගතයන් වහන්සේ විශේෂයෙන් අවබෝධ කරගත් මාර්ගයේ නිවනට යන මාර්ගයේ ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සුන්දර නිවන් මඟ හොයාගෙන ඒ මඟ ගමන් කරලා නිවනට පත්වෙච්ච නිසා උන්වහන්සේට කියනවා සුගත කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට ලෝකයේ මේ යන හැම සත්වයාම යන මාර්ග අතර සුන්දර නිවන් මඟ හොයාගෙන ඒ මඟ ගමන් කරලා නිවනට පත්වෙච්ච නිසා සුගතෝ කියලා කියනවා. එහෙමයි. ඊළඟ ගුණේ ගත්තොත් ලෝකවිදු. ලෝකවිදෝ කියන්නේ මේ විශ්වය ගැන ලෝකයේ ගැන පරිපූර්ණ අතැඹුලක්සේ අවබෝධයකින් යුක්තව සියලු ලෝකයන්ගෙන් නිදහස් වුණා. එහෙමයි. ලෝකය ගැන හෙව්වා දන්නවා කියන එක විතරක් නෙමෙයි. ඒ ලෝකයන්ගෙන් මිදුණා. ඒ මිදෙන ක්‍රමයක් හොයාගත්තා. සියලු ලෝකයන් ගැන අවබෝධ කරගෙන ඒ සෑම ලෝකයක්ගෙන්ම නිදුණා. ඇත්තටම දැන් පළවෙනි වටේ අපි කතා කරනකොට කතා කරා බුදුගුණ අචින්ත්‍යයි. ඒ අචින්ත්‍ය බුදුගුණ මේ අපේ නුවණට අපේ ඇත්තටම අපි මේ මොනවා කතා කරත් අපිට අහු වෙන්නේ ඊටාම ස්වල්පයයි බුදුගුණවලින්. එහෙමයි. මහා සාගරයකින් අර වතුර බින්දුවක් ගත්තා වගේ අපි මේ කතා කරනකොට අපිට අහු වෙන්නේ ටිකයි. ලෝකවිදූ ගුණය ගැන එක දේශනාවක් තියෙනවා. මේක අහපුවම ඇඟ හිරි වැටෙනවා. මේක තියෙන්නේ ලෝක ධාතු විඤ්ඤාපන කියන සූත්‍රය. ඒකේ බුදුහාඳුරෝ පෙන්න දැන් අද මේ විද්‍යාඥයන්ට බුදුහාඳුරෝ සම කර කර බුදුහාඳුරු තමයි නියම විද්‍යාඥයෝ හොයාගත්තේ තෝක තමයි කීකේ කොච්චර විද්‍යාව බුදුහාඳුරන්ගේ ඇඟේ ගාවන්න හදනවනේ. එතකොට බුදුරජාණන් වහන්සේ දවසක් ආනන්ද හාමුදුරුවෝ බුදුහාඳුර ළඟට ඇවිල්ලා කියනවා ස්වාමීනි මම අහලා තියෙනවා තථාගතයන් වහන්සේ දවසක් දේශනා කරා සිකී බුදුරජාණන් වහන්සේට අභිභූ කියලා අග්‍රශ්‍රාවකයන් වහන්සේ නමක් වැඩ හිටියා. බොහෝම 이르දි බල සම්පන්න. උන්වහන්සේ දසදහසක් ලෝක ධාතුවල ඉන්න සත්‍යයන් එක්ක 이르දියෙන් කතා කරනවා. ඒ සත්‍යයන්ට ඇහෙන්න හඬ පතුරවනවා විශ්වේ. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ අගසව්වරේකට එච්චර හැකියාවක් එදා තිබුණා නම් ලෝතුරා බුදු කෙනෙකුට කොච්චර හැකියාවක් තියෙනවද කියලා අහනවා. මොකද හැම බුදු කෙනෙක්ම සමානයි. එහෙමයි ස්වාමී. ඒ නිසා තමයි අපි බුදුවරුන්ට කියන්නේ අසම සම. ලෝකේ වෙන කායෙක්වත් සමාන නැහැ. බුදු කෙනෙක් තව බුදු කෙනෙක් එක්ක සමාන වෙයි. එතකොට ආනන්ද හාමුදුරුවෝ අහනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේට බුදුහාමුදුරන්ගේ මේ විශ්වය තුල ඒ ලෝක ධාතුවල ඉන්න සත්‍යයන්ට කතා කිරීමේ හැකියාව කොහොමද කියලා. දැන් බුදුරජාන් වහන්සේ මේ ප්‍රශ්නෙට
පළවෙනි වතාව කියන ආනන්ද තථාගතයන් වහන්සේගේ හැකියාව අනන්තයි අප්‍රමේයයි. ඒක තේරුම් ගන්න බෑ කියලා සාමාන්‍ය කෙනෙකුට. එතනින් එහා කියන්න ගියේ නෑ. ඒතකොට ආනන්ද හාමුදුරුවෝ දෙවෙනි වතාවේ ආයි අහනවනේ ස්වාමීනි එහෙම කියන්න එපා අපිට තේරෙන විදිහට වටහලා දෙන්න. දෙවෙනි වතාවෙත් බුදුහාමුදුරුවෝ කියනවා ආනන්ද තථාගතයන් වහන්සේගේ හැකියාව අනන්තයි අප්‍රමේයයි මේ විශ්වය ගැන තියෙන අවබෝධය. තුන්වෙනි වතාවෙත් ඇහුවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළා ආනන්ද එහෙමනම් ඔබ මෙන්න මේ විදිහට මතක තියාගන්න කිව්වා. මේ හිරු සඳුගේ ආලෝකයේ විහිදෙන පරාසය තුල මේ අපි ඉන්න ලෝක ධාතුවේ සූර්යාගේ ආලෝකයේ මේ විශ්වයේ යම්තාක් දුරට විහිදෙනවද? චන්ද්‍රයාගේ ආලෝකයේ අහසේ යම්තාක් කෙළවරක් දක්වා විහිදෙනවද? මේ පරාසය තුල සත්වයන් උපදින සත්ත්ව තල 31ක් තියෙනවා කියෝ. ඒ තමයි සතර අපායක්, මනුස්ස ලෝක 1යි, දිව්‍ය ලෝක 6යි, රූපාවචර බ්‍රහ්ම ලෝක 16යි, අරූපී බ්‍රහ්මතල 4යි. එහෙමයි. මේ ඔක්කොටම කියන 31ක් තියෙනවා. තල සත්වයන් උපදින තල. එතකොට මේ තල 31කින් යුක්ත මේ ප්‍රමාණය හිරු සඳුගේ ආලෝකයේ විහිදෙන පරාසය තුල කියන පිහිටන්. බුදුහාඳුර කියන ආනන්ද ඔය වගේ 1000ක් මතක තියාගන්න. ඒ 1000 තුල මේ වගේ සූර්යාව 1000ක්, චන්ද්‍රයෝ 1000ක්, තල 31ව 1000ක් තියෙනවා විශ්ේ. ඒ 1000ට කියන්නේ චූලනිකා ලෝක ධාතුව කියෝ. ඒ 1000ක් ගුණ කරන්න කියනවා දස දහසේ. එකතු කරන්න නෙමෙයි ගුණ කරන්න. 10.6 වෙනි බලයක් වෙනවා. ඒ තමයි කිව්වා දිවිසහස්‍රී ලෝක ධාතුව. එහෙමයි. ඒ දිවිසහස්‍රී ලෝක ධාතුව තවත් ගුණ කරන්න කිව්ව දස දහසකින් 10.11 වෙනි බලයක් වෙනවා. එහෙමයි. ඒ තමයි කිව්වා ත්‍රිසහස්‍රී ලෝක ධාතුව. අපි කෝටි ලක්ෂයක් සක්වල කියලා කියන්නේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුවට. තථාගතයන් වහන්සේගේ ආඥා ශේෂ්ත්‍රයේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුවට විහිදෙනවා කියන. එහෙමයි. බුදු කෙනෙක්ගේ ආඥාව පතුරවන්න පුළුවන් කියන කෝටි ලක්ෂයක් සක්වලට. හැබැයි ආනන්දේ බුදු කෙනෙක්ගේ අවබෝධ ශේෂ්ත්‍රයේ එතනින් එහා අනන්ත සක්වලට චතුසහසී පංචසහසී ඔය විදිහට එහාට වැඩි කර පෙන්නනවා අවබෝධ එච්චර ඈතට විහිදෙනවා කියන. හැබැයි බුදු කෙනෙක්ගේ ආඥා ශේෂ්ත්‍රය මේ කෝටි ලක්ෂයක් සක්වලට විහිදෙනවා කියන. අපි අහලා තියෙනවා බුදුහාඳුරන්ගේ දේශනා අතර දේශන කීපයක් තියෙනවා කෝටි ලක්ෂයක් සක්වලම ආඥා පිහිටන. රතන සූත්‍ර දේශනාව. අපි කියනවා කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිහිටි දේශනාව. ඒ තුනුරුවන්ගේ ආඥාව කෝටි ලක්ෂයක් සක්වල දෙව් බඹුන් තුල පිහිටලා තියෙන කියන. ඊළඟට දජග්ග පිරිත, ආඨානාටිය, කන්ද පිරිත මෙන්න මේ වගේ දේශනා කීපයක් ගැන සඳහන් වෙනවා හරියට අතේ ඇඟිලි පහ වගේ ප්‍රමාණයයි පොඩ්ඩයි. ඒ දේශනාවල ආඥාව කෝටි ලක්ෂයක් සක්වල බුද්ධ ආඥාව පිහිටවපු දේශනා කියලා. එතකොට අපිට දැන් මේ විශ්වය ගැන අපිට හිතාගන්නවත් බෑන ඔය විස්තරත් එක්ක. අපිවත් දැම් මේ අද විද්‍යාඥයෝ මේ අපි දැම් මේ අවුරුදු 2500 ගානකට කලින් බුදුහාඳුරන්ගේ අවබෝධයයි. අද මිච්චර විද්‍යාව තාක්ෂණය දියුණු ලෝකෙ අද අපි තාම එක්ක හන්දට ගියා පස් ටිකක් ගෙනාව ඕක හෙව්වා ඕකනේ අපි නේ. එතකොට මේ ප්‍රමාණයෙන් යානාවක් හැදලා ඔන්න හන්දට ගියා හන්දට බැස්ස කියනවා බැසි නෑ කියන තව කොටසක් පස් ටිකක් ගෙනාව කියනවා බල්ලෙක් ඇරියා කියනවා බැල්ලියෙක්ව ඇරියා කියන හන්දට ඔය වගේ කතා ටිකක් මිසක් ඔත්තනින් එහා මේ වගේ සත්ව ලෝකයක් හොයාගන්න බලන්න බුදුහාඳුරන්ගේ අවබෝධයත් එක්ක ඒකයි අපි ගැන ලෝක විදු මේ විශ්වය ගැන පරිපූර්ණ අවබෝධයකින් යුක්තයි. ඒ වගේම සියලු ලෝකයන්ගෙන් නිදහස් වෙන මාර්ගය හොයාගෙන සියලු ලෝකයන්ගෙන් මිදුණා. ඒ නිසා ලෝක විදූ කියන. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට බලන්න මේ එක බුදුගුණයක් ගැන කොච්චර අනන්තයට හිතන්න පුළුවන්ද කියලා. අපි මේ බුදුගුණ 9යි කීවට එකක් ගත්තොත් අනන්තයට හිතන්න පුළුවන්. ඒ නිසා තමයි බුදුහාඳුරු පෙන්නන්නේ බුදු කෙනෙකුට ඇරෙන්න බුදු කෙනෙක්ගේ බුදුගුණ සාමාන්‍ය කෙනෙක්ගේ මනසට වැටහෙන්නේ අචින්තියයි. ඒ අචින්තිය බුදුගුණ ගැන හිත පැහැදුනොත් ලැබෙන විපාකයක් අචින්තියමයි කියන. ඒ නිසා අපි මේ එකින් එක බුදුගුණ අරගෙන අපි දැන් බුදුගුණ ගණනාවක් අද වැඩසටහන පුරා කතා කරා. ඔබට මේ පෙන්නලා දෙන්නේ මේ බුදුගුණ ගැන හිත පහදවන්න. එක බුදුගුණයක් ගැන හරි හිතන්න. බුදුගුණ 9ම තේරුම් ගන්න උත්සාහ කරන අඩු ගාන එක බුදුගුණයක් ගැන හරි විටින් විට හිතන්න. හොඳයි. අන්න එතකොට අපිට අපේ හිත තුළ සද්ධාව කියන එක ඇති කරගන්න පුළුවන්. අපි ස්වාමීන් වහන්සේ එමනම් ඔබ වහන්සේට ආරාධනා කරනවා කෙටි විරාමයකට ගිහිල්ලා නැවතත් මේ වැඩසටහන සමග සම්බන්ධ වන්න. මේ සිරස FM පන්සිල් මළුව ඔබේ ප්‍රශ්න 0112 84 88 88න් අපට යොමු කරන්න. තුන් සිත පහදන පන්සිල් මළුව. තෙරුවන් සරණයි. සිරස FM පන්සිල් මළුවේ දෙවන පැයේ ඔබ රැඳී සිටින්නේ
පූජ්‍ය ගලිගමේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ සිරස FM පන්සිල් මළුවට අද වැඩම කළේ. ශ්‍රද්ධාව තමයි මේ ධර්ම මාර්ගයට පිවිසෙන්නට බොහෝ දෙනෙකුට තියෙන එකම පාලම නැත්නම් එකම මාර්ගය. ඒ ශ්‍රද්ධාව ඇති කරනුවස් අද දවසේදී අපි තිපිසෝ ගාථාව සහ එහි අන්තර්ගතය පිළිබඳව ඉතාමත් හොඳින් ස්වාමින්වහන්සේගෙන් පහදා ගන්නවා. අපේ ස්වාමින්වහන්සේ අපිට පැහැදිලි කරමින් සිටියේ විරාමයට යන්නට කලින් ලෝකවිදූ නම් ගුණය පිළිබඳව. ඇත්තටම දැන් අපි ගමු ඊළඟට අනුත්තරෝ පුරිස ධම්ම සාර්ථී ගුණේ. එහෙමයි. අදටත් අපි මේ දමනය වෙන්නේ ඒ නිසානේ. අද අපි සීල් රකින්නේ බුදුරජාණන් වහන්සේගේ ඒ ධර්මයේ තුල උන්වහන්සේගේ අනුශාසනාව තුල තමයි අපි දමනය වෙලායි. එහෙමයි ස්වාමින්වහන්සේ. අද අපි අකුසලයකින් වළකිනවනම් අද අපි කුසලයක් වඩනවද? අද අපි අපායේ බය දැකලා ධර්මයේ හැසිරෙන උත්සාහ කරනවා නම් ඒ දමනය වෙන්නේ බුදුහාමුදුරු ළඟ. එහෙමයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ළඟ උන්වහන්සේගේ අනුශාසනාව තුල. එතකොට ඒ අනුත්තරෝ පුරිස ධම්ම සාරථී කියන්නේ අපි සාමාන්‍ය අර ඉස්කෝලේ යනකොට අපි පොඩි දහම් පාසල් පොතේ හරි දරුවන්ට අර එකපාරට අනුත්තරෝ පුරිස ධම්ම කියපු ගමන් මතක් වෙන්නේ අඟුලිමාල දමනේ. එහෙමයි ස්වාමීන්. ආලෝක දමනේ මේ බොහොම දරුණු අමාරු අය දමනය කරා කියලා විතරයි හිතෙන්නේ. ඒකත් බුදුහාඳුරන්ගේ අනුත්තරෝ පුරිස ධම්ම සාරථී ගුණේම ලක්ෂණ තමයි. එහෙමයි. හැබැයි අනුත්තරෝ පුරිස ධම්ම සාරථී කියන ගුණය තුළ බුදුහාමුදුරුව මේ ලෝක සත්‍යයන්ව නිවන පිණිස හික්මුවන්න ක්‍රම 3ක් අනුගමනය කර. එහෙමයි ස්වාමින්වහන්සේ. ඒ ක්‍රම 3 තමයි එකක් අනුශාසනා ප්‍රාතිහාරය, ඊළඟට ආදේශනා ප්‍රාතිහාරය, ඊළඟට 이르දි ප්‍රාතිහාරය. මේවා ප්‍රාතිහාර කියන්නේ ඒ පෙළහර තුලින් ඒ ප්‍රාතිහාරයෙන් කෙනෙක්ව නිවන පිණිසයි හික්මෝල ගන්න. එහෙමයි. ධර්මාවබෝධයට හික්මෝනෝ. එතන බුදුරජාණන් වහන්සේ කැමතිම දේ උන්වහන්සේ වැඩිපුරම අගය කරන්නේ අනුශාසනාවට. ධර්මය කියන්නේ චතුරාරි සත්‍ය ධර්මයේම දේශනා කරන්න පිළිවෙල කතාව කළ දහම් දෙසනවා. නිවනම පෙන්නලා දෙන. නිවන් මඟ කියන. ඒ බණ අහලා බොහෝ දෙනෙක් හිත පහදවාගෙන ධර්ම මාර්ගේ වඩලා රහත් වෙනවා. අන්න ඒ අය බොහොම ලේසියෙන්ම නිවන කරා යන පිරිස. ඊළඟට සමහර අය ඉන්නවා පෙර පින තියෙනවා. හැබැයි අකුසලෙන් වැහිලා තියෙන. එහෙමයි. ඒ වගේ අය ටිකක් හිතුවක්කාරයි. කීවට පිළිගන්නේ නැහැ. බොහොම මාන්න අධිකයි. එවැනි අවස්ථාවල බුදුහාමුදුරුවෝ ඒ කෙනාගේ හිත කියවනවා. යා හිතන දේ කියන. එහෙම කියනකොට දැන් අපි හිතමු කවුරු හරි තමන් කියන එක පිළිගන්නේ නැහැ වගේ කෙනෙක් ඉන්නකොට කවුරු හරි යාගේ හිත කියවුවොත් ඔයා දැන් හිතන්නේ මේක. ඔයා මෙහෙම හිතුවා නේද? ඔයාගේ හිතේ මේ දේ වැරදි කියලා හිත කියනවා. එහෙමයි. ඒ හිත කියනකොට එයා තැති ගන්නවා. මේ ශ්‍රමණයට මං හිතන දේ පේනවනේ. මං කියන දේ මං හිතන දේම හිතපු ගමන් කියනවනේ. මගේ හිත දකින මහා බල සම්පන්න කෙනෙක් කියලා. ඔහු එතනින් යම් දමනයකට එනවා. අන්න ඒත් ඔස්සේ ඊළඟට දහම් දෙසනවා. එයාව දමනය කරලා ධර්මාවබෝධයට අරගෙන යනවා. සමහර අය ඉන්නවා බොහොම දරුණුයි කොහොමත්ම දමනය කරන්න අමාරුයි. එහෙමයි ස්වාමින්වහන්සේ. හැබැයි බුදුරජාණන් වහන්සේ එතනදී බලන්නේ පෙර පින පැත්ත බලනවා. කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙනම් බුදුහාමුදුරන්ට තිබුණානේ අර චුන්ද සූකරිකව දමනය කරන්න කියලා. පෙර පින නැහැ. ධර්මාවබෝධයට පින තියෙන්න ඕන. එතකොට කෙනෙක් ඒ ජීවිතේ යම් අකුසලයකින් අපරාධකාරයෙක් වෙන්න පුළුවන්. හැබැයි යාට පෙර පින බලවත්. සසරේ කවදා හෝ ධර්මාවබෝධය අරමුණු කරගෙන කරපු සංසාරික පින බලවත්. ඒ නිසා අඟුලිමාල ළඟට බුදුහාඳුර වැඩි. බුදු ඇසින් දකින්නේ පෙර පින තියෙන කෙනාර මහා කරුණා සමාපත්තියෙන් දකිනවා. සසරේ කරපු පින මතු කරොත් මෙයාව නිවනට හික්මවන්න පුළුවන්. එහෙමයි. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ මේ අනුත්තරෝ පුරිස ධම්ම සාර්ථී ගුණය ලෝකේ අපරාධයක් නැති කරන එක හරි. කොහේ හරි ගිහිල්ලා කෙනෙක් ඔය වැරද්දක් කරන එක එතනට ගිහලා නවත් එහෙම එකක් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ හැම වෙලේම මොකද මේ සත්‍යය ලෝකේ හැම බුදුවරු පහළ වුණත් නැතත් අකුසල් කර අපායේ වැටි සසර දුක් විඳ විඳ යන ගමනක ඒ පිරිස දිගට යනවා. එහෙමයි ස්වාමින්වහන්සේ. ඒ අතර පින තියෙන නිවන් දකින්න කවදා හෝ පිනක් කරපු කෙනෙක් ඉන්නවද? සසර ධර්මාවබෝධයට පින් කරපු අය කොහෙද ඉන්නේ? ඒ අය හොයාගෙන ගිහිල්ලා ඒ අයව ධර්මාවබෝධයට යොමු කර ගැනීමයි බුදුරජාණන් වහන්සේගේ අරමුණ. දැන් හිතන්න ඔබ අහලා ඇති උරුවෙල් කාශ්‍යප දමනය කරන්න 1000 ගාණක් ප්‍රාතිහාර පෑවා කියන. එහෙමයි. විනය පිටකේ තියෙනවා උරුවෙල් කාශ්‍යප මොන විදිහටවත් පිළිගන්නේ. ප්‍රාතිහාර දැකලා පහදිනවා. පැහැදිලා හිතනවා මේ ශ්‍රමණයා මහා පුදුම 이르දිමතේ. ඒ වුණාට මං වගේ රහතෙක් නෙමෙයි කියලා හිතනවා. තමන් රහත් කියලා හිතාගත්තා. ඒ දෘෂ්ටි අතාරින්නම කැමති උන්නේ. එහෙමයි. 1000 ගාණක් ප්‍රාතිහාර පෑවා කියන උරුවෙල් කාශ්‍යප දමනය කරා. 1000 ගාණක්. ඕ දැන් හිතන්න වෙන කෙනෙක් නම් මේක පාරක් දෙපාරක් කියලා පිළිගන්න නැති මිනිහට මොකටද අතැල්ලා දානවා කියලා අතහරිනවනේ. එහෙමයි ස්වාමින්වහන්සේ. සාමාන්‍ය මිනිස්සයන්ගේ ස්වභාවය ඒකනේ. ඔය කියලා පිළිගන්නේ නැත්නම් මොකටද ඔච්චර කියලා අන්න එහෙම හිතනවා. හැබැයි බුදුහාමුදුරුවෝ බැලුවේ සසරේ පින.
කල්ප 92කට පෙර පුස්ස බුදුහාඳුරන්ගේ කාලේ රාජකුමාරවරු 3 දෙනෙක් ඔය උරුවෙල් කාශ්‍යප, නදී කාශ්‍යප, ගයා කාශ්‍යප කියන 3 දෙනා තමන්ගේ අමාත්‍යවරු පිරිසත් එක්ක පළවෙනි රාජකුමාරයාට 500ක් හිටියක් කියන අමාත්‍යවරු. දෙවනි රාජකුමාරයාට 300යි. තුන්වෙනි රාජකුමාරයාට 200යි. ඔය ඔක්කොම තමයි 1000ක පිරිස. ඒ පිරිස පුස්ස බුදුහාමුදුරුව ඇතුළු සංඝයාට ආරාමයක් කරලා වස් කාලේ වඩා හිඳවල දාන දීලා පින්කම් කරලා ප්‍රාර්ථනාවක් කර අපිට බුදු කෙනෙක්ගේ ශාසනයෙන් නිවන් දකින්න ලැබේවා. එහෙමයි. ඒ පින තමයි මේ මතු කරන්න බුදුහාමුදුරුවෝ උත්සාහ අරගෙන කොහොම හරි දමනය කරලා ධර්මාවබෝධයට හික්මෙව්වා. එතකොට අපිට පේනවා පින් ඇති කෙනාව හොයාගෙන ගිහිල්ලා ඒ කෙනා එක්ක අනුශාසනාවෙන් ආදේශනා ප්‍රාතිහාර එක්ක 이르දි ප්‍රාතිහාරය කෙනෙක්ව දමනය කළ නිවන පිණිස හික්මවන්න දක්ෂයි. අන්නේ නිසා කියනවා අනුත්තරෝ පුරිස ධම්ම සාරති. ඒ ගුණය තුළ අදටත් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට ශාස්තෘන් වහන්සේ හැටියට ධර්ම විනය අපිට ඉන්න. බුදුහාඳුරෝ පිරිනිවන් පාන මොහොතේ ධර්ම විනය ශාස්තෘත්වයට පත් කර. අද කෙනෙක් ඒ බණක් අහලා මොකද මේ බණ දැන් අපි මේ අපේ කටින් කිව්වට කෙනෙක් අපි ගැන නෙමේ පහදින්න ඕන. එහෙමයි. බොහෝ වෙලාවට මිනිස්සු අල්ලන්නේ අනිත් පැත්තනේ. බණ කියන හාමුදුරුවෝ තමයි අල්ලන්නේ, ධර්මයේ නෙමේ. හාමුදුරුවෝ ගැන තමයි පහදින්නේ. එතකොට මේ අපි අවබෝධ කරගෙන අපිට සම්බුද්ධ ඥාන පහළ වෙලා නෙමේ. අපි බුදුහාමුදුරන්ගේ ධර්මයේ දේශනාවේ තියෙන උන්වහන්සේගේ ගුණය ගැන කියනකොට ඔබ පහදින්න බුදුහාමුදුරුවෝ ගැන. එතකොට ඒ ධර්මයේ තුල තියෙන බුද්ධ ශක්තියක් තියෙන එක ගාථාවක තියෙනවා ඒකස්මින් බ්‍රහ්මචර්යස්මින් සහස්සම් මච්චු භාවිනං කියලා. බුදු කෙනෙක්ගේ එක බණ පදයක මරු පරදවන රහතුන් දහසක් බිහි කරන්න පුළුවන් ශක්තිය තියෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. එක බණ පදයක. එතකොට ඉච්චර වටිනා දහමක් ආරක්ෂා වෙලා මේ ඇහෙනකොට ඒ ධර්මයේ තියෙන ආශ්චර්යයෙන් බලන්න මහා දරුණු අපරාධකාරයෝ එක ගාථාව අහලා ජීවිතේ වෙනස් වුණා. එහෙමයි ස්වාමීන්. දෙව් මිනිසුන්ගේ වන්දනා ලබන රහතන් වහන්සේලා වුණා. නගරේ සල්ලාලියෝ හැටියට ජීවත් වෙච්ච අකුසල් කර කර ජීවත් වෙච්ච මිනිස්සු එක ගාථාව අහලා ජීවිතේ වෙනස් කරා. දෙව් මිනිසුන්ගේ වන්දනා ලබන රහතන් වහන්සේලා වුණා. එතකොට මේ ධර්මයේ තුල එදත් මිනිස්සු දමනය වුණා, අදත් දමනය වෙනවා. මේක අතීත අනාගත වර්තමාන අකාලිකයි කියන එකයි. ඒ නිසා ඒ ගුණය අදටත් ජීවමානව පවතිනවා. ඒ තමයි අනුත්තරෝ පුරිස ධම්ම සාර. එතකොට අපි බුදු ගුණයක් හිතනකොට මේ විදියට බුදු ගුණයක් අර්ථ වශයෙන් හිතන්න පුළුවන් නම් ඇත්තටම අපේ හිතේ විශාල සද්ධාාවක් ඇති වෙනවා. ඊළඟ ගුණේ තමයි සත්තා දේව මනුස්සාන. දෙව් මිනිසුන්ගේම ශාස්ත්‍රවරයා. එහෙමයි. මනුස්සයන්ගේ විතරක් නෙවෙයි. දැන් මනුස්ස ලෝකේ අපිට හිතෙනවා බුදුහාඳුරු පහළ වුණේ මනුස්ස ලෝක. දෙවියන් මොනවා කරන්නේ? දෙවියන් ඉන්නේ දිව්‍ය ලෝකවල. අන්න ඒ වගේ අදහස් තියෙනවා සමහරුන්. බුදුරජාණන් වහන්සේගේ ජීවිතය ගත්තු ඇත්තටම අපිට වෙලාව මදිව කතා කරන්න. ආරාධනා කරන්නේ දෙවිවරු. මනුස්ස ලෝකෙට යන්න. මිනිස් මව්කුස පිළිසිඳ ගන්න. දැන් ඔබට කාලයයි. පාරමී පුරණ සංසාර ගමනේ වැඩිපුරම උදව් කරන්න දෙව් බඹුන්. එහෙමයි ස්වාමීන් වහන්සේ. පාරමී පුරන්න. ඊළඟට මනුලෝ පිළිසිඳ ගනිද්දි හතර පැත්තෙන් ඉන්නේ සතරවරන් දෙවියන් 4 දෙනා. දරුවා බිහි වෙනකම් බෝසත් අම්මගේ 4 පැත්තේ. දරුවා ඉස්සල්ලාම අතට ගන්නේ සක්‍ර දෙවියෝ. සතරවරන් දෙවියන්ගේ අතර පත් වෙලා තමයි බෝසත් අම්මගේ අතර දරුවා ලැබෙන්නේ. මුළු බුද්ධ චරිතේ පුරාම දෙවියන්ගේ සම්බන්ධ ශාසනයත් එක්ක මහා පුදුම බැඳීමක්. ස්වාමීන් වහන්සේ උන්වහන්සේ දුෂ්කර ක්‍රියා කරද්දිත් ඒ සතරවරන් දෙවිවරු සිටියද? ඇත්තටම දෙවිවරු බුදුරජාන් වහන්සේ දුෂ්කර ක්‍රියා කරනකොට උන්වහන්සේ බුදු වෙනකම් ඒ හැම වෙලාවෙම ආරක්ෂාවට ඉන්නවා. ඒක තැනක් තියෙන හරිය ලස්සන එතන තියෙන්නේ. උන්වහන්සේ ආහාර වර්ජනය කරලා ආහාරයෙන් නම් පිරිසිදු භාවයට පත් වෙන්න. ආහාර වර්ජනයෙන් උතුම් මිනිස්කුණ ධර්මයක් ලැබෙනවා නම් අද පටන් මං කිසිම ආහාරයක් ගන්නේ නෑ කියලා අධිෂ්ඨානයක් ආවා. එහෙමයි. ඒ මොහොතේ දෙවියන් පෙනී ඉන්නවා. දෙවිවරු පෙනී ඉඳලා කියනවා ස්වාමීනි ඔබ වහන්සේ පුංචි දෙයක් හෝ ආහාරයක් ගන්න. ඔබ වහන්සේ ආහාර ගන්නේ නෑ කියලා සම්පූර්ණයෙන් ආහාර ගැනීම නැවැත්තුවොත් අපි ඔය රෝම කූපාතරෙන් දිව්‍ය ඕජාව ඇතුල් කළ ඔබ වහන්සේව ජීවත් කරනවා කියලා. එහෙමයි ස්වාමීනි. එතකොට බෝසතාණන් වහන්සේ හිතනවා මම ඒකාන්තයෙන් කිසිම දෙයක් ආහාර ගන්න නෑ කියලා අතහැරියොත් දෙවියන් මගේ රෝම කූපාතරෙන් දිව්‍ය ඕජාව ශරීරයට ඇතුල් කරන. එහෙම වුණොත් මගේ අධිෂ්ඨානය බොරුවක් වෙනවා. ඒ නිසා පාත්‍රයට වැටෙන දෙයක් පමණක් මං එහෙනම් ආහාර කරගන්නවා කියලා අධිෂ්ඨාන වෙනස් කරා. හුළඟේ හමාගෙන ඇවිල්ලා වැටෙන කොලයක් දවසට මෙච්චරයි දිවාග තියාගන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. එක්ක පාත්‍රයට මොකක් හෝ වැටිච්ච පුංචි ගෙඩියක් එවැනි දෙයක්. පාත්‍රයේ විතරක් තියාගෙන කිසිම ආහාරයක් නැතුව වැටෙන දෙයක් පමණක් ආහාර ගත්තේ. එතකොට පින උන්වහන්සේ දුෂ්කර ක්‍රියා කරන කාලේ පුරා ඉඳන් මොන තරම් දෙවිවරු උන්වහන්සේව රැකගෙන ආරක්ෂා කර. හැබැයි ඒ වගේම උන්වහන්සේගේ පස්සෙන් පුංචි හෝ නොමග යවන්න පුළුවන් තැනක් තියෙනවද කියලා මාරයත් පස්සෙන් පැන්නවා කියන. ඒ විදිහටම දුෂ්කර ක්‍රියා කරන කාලේ මුළු කාලෙම මාරයා පස්සෙන් හිටියා කියනවා.
පුංචි හරි සිතුවිල්ලක් තියෙනවාද කෙලෙස් මතුවෙච්ච තැනක් නොමග යවන්න කියලා. ඒ අතර දෙවියනුත් හිටිය. ඒ නිසා දෙව් මිනිස්සුන්ටම බුදුරජාණන් වහන්සේ බුදු වෙලා උන්වහන්සේගේ දින චරියාව රාත්‍රී 10 ඉඳන් පාන්දර 2 වෙනකම් මේ මැදියම් යාම වෙන් කරේ දෙව් බමුණට. අපි ස්වාමිනස් අපි ඒ පිළිබඳව අවධානය යොමු කරොත් සුදුසුයි මේ විරාමෙන් අනතුරුව පූජ්‍ය ගලිගමුවේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ අද සිරස FM පන්සිල් මළුවේ වැඩ සිටින්නේ. තුන් සිත පහදන පන්සිල් මළුව. තෙරුවන් සරණයි. මේ සිරස FM පන්සිල් මළුව අද සිරස FM පන්සිල් මළුවට වැඩම කළේ පූජ්‍ය ගලිගමුවේ ඥානදීප අපේ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. අපේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ අපිට පැහැදිලි කරමින් සිටියේ මිනිසුන්ගේ පමණක් නොවේ උන්වහන්සේ ශාස්ත්‍රඥ වහන්සේ වන්නේ. දේව් බඹුන් මිනිසුන් ඇතුළු මේ මුළු ලෝකයේම සෑම සත්වයකගේම ශාස්ත්‍රඥ වහන්සේ උන්වහන්සේ. දෙවිවරු නිරන්තරයෙන්ම උන්වහන්සේ දුෂ්කර ක්‍රියා කරන අවදියේ මේ ලෝකයට වඩින්නට කියලා ආරාධනා කරන තැන සිට පිරිනිවෙන තැන දක්වාම උන්වහන්සේ පසුපස සිටි බව ඔබ වහන්සේ අපිට පැහැදිලි කරා. ඇත්තටම දැන් බුදුරජාණන් වහන්සේගේ ජීවිතය ගත්තහම උන්වහන්සේ කොතනවත් දෙවියන්ට බණ කියනකොට එන්න කියලා ආරාධනා කළ බණ කියන්නේ. අපිනේ සමන්තා චක්කවාලේසු කියලා දේවාරාධනාවක් කරන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒක මිහිඳු හාමුදුරු ලංකාවට වැඩම කරලා සුමන සාමණේරයන් වහන්සේ තමයි දෙවියන්ට ආරාධනා කරලා සමචිත්ත පරියාය සූත්‍රය දේශනා කරේ. උතනින් තමයි අපිට මිහිඳු හාමුදුරන්ගෙන් තමයි අපිට ධර්මයේ ලැබුණේ. අපේ සංස්කෘතිය මේ සම්ප්‍රදාය මිහිඳු හාමුදුරුවොත් එක්ක බැඳිච්ච ක්‍රමයක් තුල ගොඩ නැගුණා. බුදුහාමුදුරන්ගේ කිසිම දේශනාවක බුදුහාමුදුරුවෝ දහම් දේශනකොට දෙවියන්ට වෙනම එන්න කියලා ආරාධනා කරන්න ඕනේ නැහැ. එහෙමයි ස්වාමීන්. බුදුරජාණන් වහන්සේ දහම් දේශන හදනකොට මතුරු සිදුරු නැතුව දෙවියන්ගෙන් පිරීලා ඉවරයි. එහෙමයි. දැන් ධම්මචක්ක දේශනාව අහන්නේ මනුස්ස ලෝකෙන් 5 දෙනයි. කොණ්ණඤ්ඤ වප්ප බද්ධිය මහානාම අස්සජී. එහෙමයි. හැබැයි කෝටි ලක්ෂයක් සක්වල දෙව් බමුන් අහසේ පිරීලා ඉතිරිලා යනවා. ඒ අතරින් 18 කෝටියක් දෙවියන් මාර්ගඵල ලබනවා. මනුස්ස ලෝකෙම කොණ්ණඤ්ඤ හාමුදුරුවෝ විතරයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. එකම දේශනාව ද්වේමේ භික්කවේ අන්තා පබ්බජිතේන නසේවිතබ්බා කියලා ධම්මචක්ක දේශනාව දේශනා කරේ උන්වහන්සේ ඉස්සරහින් වැඳගෙන ඉන්නේ පසක භික්ෂුන් වහන්සේලා. අහසේ දෙවිවරුන්ට ඉඩ නැතුව ඉන්දිකට තුඩක් තරම් සියුම් දිව්‍ය ශරීර මවාගත්තා කියලා. අප්පතිවත්තියන් ශ්‍රමණේනවා බ්‍රාහ්මණේනවා දේවේනවා මාරේනවා කේන චිවාලෝකස්මි. මේ දේශනාව නම් මේ ලෝකෙ වෙන කාටවත් කරන්න බෑ. ලෝතුරා බුදු කෙනෙක්මයි මේ දේශනාව කරන්න කියලා බෝමාටු දෙවියන්ගේ ඉඳන් එක හඬට අකනිටා බඹලවටම දෙවියන් සාදුකාර දෙමින් ප්‍රීතිකෝසා කරා. එහෙමයි ස්වාමීන්. එතකොට අපිට පේනවා දැන් බලන්න මනුස්ස ලෝකෙ එක්කෙනෙක් සෝවාන් වෙනකොට දෙවියන් අතරින් 18 කෝටියක් මාර්ගඵල ලැබෙනවා ධම්මචක්ක දේශනාවේදී විතරයි. එහෙමයි. එතකොට දෙදෙව්ලොවට අධිපති සක්‍ර දෙවියෝ සෝවාන් වෙච්ච කෙනෙක්. දීඝනිකායේ තියෙන සක්කපඤ්ඤ සූත්‍රය. බුදුහාමුදුරුවෝ සක්‍ර දෙවියන්ට දහම් දේශපු දේශනා. එතකොට බුද්ධ දේශනාවල සඳහන් වෙන බුදුහාමුදුරුවෝ එක තැනක ආනන්ද හාමුදුරුවෝ අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මනෝමය ශරීරයෙන් දිව්‍ය ලෝකෙට වඩිනවද? එහෙමයි. එහෙමයි ආනන්ද තථාගතයන් වහන්සේ මනෝමය ශරීරෙනුත් දෙව්ලොවට වඩිනවා කියන්නේ. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ඕලාරික ශරීරෙනුත් දෙව්ලොවට වඩිනවද? එහෙමයි ආනන්ද තථාගතයන් වහන්සේ ඕලාරික කයිනුත් දිව්‍ය ලෝකෙට වඩිනවා කියන. එතකොට බුදුරජාණන් වහන්සේ බොහෝ තැන්වල තියෙනවා කියන උන්වහන්සේගේ 이르දි අපිට හිතාගන්න බෑ. ඒකත් අචින්ත්‍යයි. දික්කල අතක් හකුලනවා වගේ. දැන් අපි අතක් දිගෑරලා එකපාරට අකුල ගන්න අත. ඒ වගේ දික්කල අතක් හකුලනවා වගේ හකුලපු අතක් දිගහැරියා වගේ මෙතනින් අතුරුදහන් වුණා සැනින් දිව්‍ය ලෝකේ පහළ වුණා හිතන ගම. එහෙමයි ස්වාමීන්. ඒ වගේ දෙවියන්ට දහම් දේශන දෙවියන් හිතන දේ කියන දේ බුදුහාඳුරන්ට වැටහෙනවා. ඒ විතරක් නෙමෙයි දවසේ වෙලාවක් වෙන් කරා දෙවියන්ට රාත්‍රී මැදියම් යාමේ. අද සංයුත්ත නිකායේ තියෙන දේවතා සංයුක්තේ දේවපුත්ත සංයුක්තේ වගේ දේශන ගොඩාක්. ඒ ගොඩාක් දේශනවල තියෙන්නේ දෙවිවරු බුදුහාඳුරු මුණ ගැහෙන්න ඇවිල්ලා මුළු ජේතවනයේම බබළුවාගෙන පැමිණිච්ච දේවතාවි මේ විදිහට බුදුහාඳුරන්ගෙන් ප්‍රශ්නයක් ඇහුවා කියලා ওই මහා මංගල සූත්‍රය පවා ඒ විදිහට තමයි එන්නේ. එහෙමයි. එතකොට ඒ වගේ දෙවියන්ට දේශනා කරපු දේශන ගොඩාක් තියෙනවා. එතකොට පේනවා නිවන් මඟ පෙන්වුවේ මිනිස්සුන්ට විතරක් නෙමෙයි. දෙවියන්ටත් නිවන් මඟ පෙන්නපු ශාස්ත්‍රවරයා සත්තා ශාස්ත්‍රූන් වහන්සේ කාගේද දේව මනුස්සාන. දෙව් මිනිසුන්ගේම නිවන් මඟ පෙන්නන ගුරුවරයා. ඒ නිසා ඒ බුදු ගුණයක් හැටියට බුදුහාඳුරන්ගේ ඒ ගුණ එකින් එක හිතන්. ඊළඟ ගුණේ බුද්ධ. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කියන ගුණේ තුල තියෙන්නේ සම්මා සම්බුද්ධ කියන්නේ ගුරුපදේශ රහිතව මේ ධර්මය අවබෝධ කරා. එහෙමයි ස්වාමීන් වහන්සේ. බුද්ධ කියලා කියන්නේ අවබෝධ කරගත් ධර්මය මහා කරුණාවෙන් දෙව් මිනිස් ලෝකයාටම දේශනා කරනවා. උන්වහන්සේ ගුරු මුෂ්ටිය කියලා දැන් ගොඩාක් සාමාන්‍ය කෙලෙස් සහිත ගුරුවරුන්ගේ ගත්තොත් ගුරු මුෂ්ටිය කියලා එකක් ඕක හිතේ කොහොමත් පිහිටනවනේ සමහරුන්ට.
ඔය නෑ කියලා කොච්චර කිව්වත් නෑ අපිට නම් එහෙම නෑ කියලා සමහරලාවට ඒක හිතේ පිහිටනවා සමහරලා. ඒ කෙලෙස් වල ස්වභාවය. ගුරු මුෂ්ටි කියලා ගුරුවරයාගේ කොටස කියලා ඉස්සර තිබිලා තියෙන පැරණි ගුරුවරයාගේ කොටස කියලා යමක් හංගගෙන ඉන්නේ. එහෙමයි. ඒකට කියන ගුරු මුෂ්ටි. හැබැයි අපේ බුදුරජාණන් වහන්සේ ගුරුවරයාගේ කොටස කියලා කවදාවත් යමක් සංගවා ගත්තේ නෑ කියන. අවබෝධ කරගත්ත යුතු යමක් ඇද්දේ සියල්ල දේශනා කළා ඉවරයි. එහෙමයි. හැබැයි බුදුහාමුදුරන්ගේ අවබෝධයම දේශනා කරන්න බෑ. ඒක මතක තියාගන්න ඕන. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ එක තැනකදී අර ඇක්ටේරියා වනයේකදී සින්සපා කියන සූත්‍රය තියෙනවා. ඇක්ටේරියා වනයේක බුදුහාමුදුර ඇක්ටේරියා කොළ ටිකක් අතට අරගෙන භික්ෂුන් වහන්සේලාට පෙන්වනවා මහණෙනි තථාගතයන් වහන්සේගේ අවබෝධය මේ මුළු ඇක්ටේරියා වනයේම තියෙන කොළ හා සමාන නම් නුඹලට දේශනා කරේ මෙච්චරයි. දැන් කෙනෙකුට ඉතින් අනේ බුදුහාමුදුර ඉතින් ගොඩක් කියලා නෑනේ අපිට කියලා. එහෙමයි. බුදුරජාණන් වහන්සේ වදාලා ඒ අනික් ඒවා දේශනා නොකරයයි. ඒවා නිවන් අවබෝධයට උපකාර වෙන්නේ නැහැ. නිබ්බිදායි අවබෝධයෙන් කලකිරෙන්න උපකාර වෙන්න උපසමාය කෙලෙස් සංසිඳවන්න උපකාර වෙන්නේ නැහැ. චතුරාර්ය සත්‍ය අවබෝධයට නිවනට ඒවා උපකාර වෙන්නේ නැහැ. ලෝකේ කොච්චර දේවල් තියෙනවද? ඒ හැම දෙයක් ගැන පරිපූර්ණ අවබෝධය තියෙන හැබැයි ඒවා නිවනට උපකාර වෙන්නේ නැහැ. මහණෙනි මේ දේශනා කරපු සියල්ල ඔබට අවබෝධයෙන් කලකිරෙන්න දුකෙන් නිදහස් වෙන්න නිවන කරා යන චතුරාර්ය සත්‍ය අවබෝධයට කෙලෙස් සංසිඳවන්න අවශ්‍ය යමක් ඇද්ද ඒ සියල්ල ගුරු මුෂ්ටි නැතුව සියල්ල දේශනා කළ අවසානයි කිය. එහෙමයි. එහෙමනම් බුදුරජාණන් වහන්සේ දැන් හිතන්න දරුවෙක් කන්න ඉල්ලුවා කියලා අම්මා කෙනෙක් ඒ දරුවට ආදරය කරන අම්මා කෙනෙක් හැමදේම කවන්නේ නැහැ. ඒ දරුවට හොඳම දේ ගුණම දේ දරුවට යහපත්ම දේනේ දරුවට දෙන්නේ නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. අන්න ඒ වගේ මේ විශ්වයේ සියල්ල අවබෝධ කරගත්ත බුදුරජාණන් වහන්සේ නිවන් අවබෝධයට අවශ්‍යම ඒ අදාළම ටික අපිට නිවනට අදාළ ටික දේශනා කරලා තියෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දිනචර්යාවේ දවසේ පැය 2කටත් අඩු කාලයක් නිදාගෙන උන්වහන්සේ ඒ කයට වෙහෙසක් එක්ක කයට විවේකයක් අවශ්‍ය නිසා කියන සිංහසේයාවෙන් සැතපුණේ. එහෙමයි. උන්වහන්සේගේ අනිත් හැම වෙලාවෙම දෙව් මිනිස් ලෝකයා ගැන කරුණාවෙන් අවබෝධ කරගත් ධර්මයේම ලෝකයට දේශනා කරා. අන්නේ නිසා අපි බුද්ධ කියලා කියන. අනිත් එක අපේ ස්වාමීන් වහන්සේ දැන් අනිකුත් බුදුවරයන්න් වහන්සේලා සමහර වෙලාවට මාස 5කට 6කට සැරයක් මේ දේශනාවන් සිද්ධ කරපු අවස්ථා තියෙනවා. අවුරුදු 80000ක් වගේ ආයුෂ තිබ්බ කාලේ. අපේ ස්වාමීන් වහන්සේ ඒ කාලේ වැඩවිසු බුදුවරයන්න් වහන්සේලා දැන් අපේ බුදු පියාණන් වහන්සේ අවුරුදු 80ක් පමණයි උන්වහන්සේ ආයු වැළඳුවේ. එතකොට අපේ ස්වාමීන් වහන්සේ උන්වහන්සේ ඔබ වහන්සේ මේ පැහැදිලි කරන ආකාරයට සෑම මොහොතකම මේ දුක් විඳින සත්‍යය වෙනුවෙන් කැප වුණා. ඔව් ඇත්තටම මේ උන්වහන්සේ බුදු වෙලා වැඩ හිටියේ අවුරුදු 45යි. එහෙමයි. 80. ඒ අවුරුදු 45ක කාලය තුල 84000ක ධර්මස්කන්ධේ අද අපිට ලැබිලා තියෙන දහම් පොත්පත් ටික ගත්තොත් ඒ ධර්මස්කන්ධ එතකොට මේ වගේ තව දේශන ගොඩක් නැහැ. එහෙමයි. ඒ දේශනා නැහැ කියන්නේ දැන් දේශනාවේ තියෙනවා සාමුක්කංශික දේශනාව පැවැත්තුවා කියලා. එහෙමයි. බුදුහාමුදුරුවෝ මේ පුද්ගලයාට පිළිවෙල කතාව කළා සාමුක්කංශික දේශනාව කරා. ඒ දේශනාව අවසානයේ මාර්ගඵල ලැබුවා කියලා කතාව තියෙනවා. සාමුක්කංශික දේශනාව කියන්නේ චතුරාර්ය සත්‍ය ඇතුළත් දීර්ඝ දේශනාව. ඒක බුදු කෙනෙකුට පමණයි කියනවා පවත්වන්න පුළුවන්. ඒ දේශනාව ත්‍රිපිටකයේ සඳහනක් නැහැ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට ඒ වගේ කියන්නේ චතුරාර්ය සත්‍ය ඇතුළත් දීර්ඝ දේශනාවක් හැටියට ගලාගෙන යන දේශනාව. එය අන්තර්ගත නොවෙන්නේ ඇයි ස්වාමීන් ඒක සමහරවිට මතක තියාගෙන ඒක ග්‍රන්ථයකට ගන්න බැරි ස්වභාවයක් ඇති. එහෙමයි. එතකොට ඒක බුදු කෙනෙකුට පමණක් කියපුවාම ඒක විශේෂයි. ඒක ආනන්ද හාමුදුරන්ටත් දරා ගන්න පුළුවන් දෙයක් නොවෙන්න පුළුවන්. එහෙමයි. ඒ පුද්ගලයන්ට අදාළ හැබැයි නිවනට අදාළ ටික දැන් ඒකෙන් කියන්නේ ධර්මාවබෝධයට නිවන් මඟ නැහැ කියලා නෙමෙයි. එහෙමයි. නිවනට අදාළ දේශනා හැම ක්‍රමයකින්ම දේශන විශාල ප්‍රමාණයක් තියෙනවා. හැබැයි ඒ අතර විශේෂිත දේශනාවක් හැටියට තියෙන සාමුක්කංශික දේශනාව පැවැත්තුවා කියලා තියෙනවා. එහෙමයි. එතකොට ඔය වගේ බොහෝ තැන්වල දැන් බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනිකම් එහෙමයි. ඒ ලංකා ගමනියත් එක්ක ඉතිහාස විස්තරත් එක්ක බුදුහාඳුර ලංකාවට වැඩියා සුමන සමන් දෙවියන්ට දහම් දෙසුවා ඊළඟට කැලණියේදී දහම් දෙසුවා ඔය කතාවල් ටික තිබුණාට ඒ දේශනා කරපු දේශනා ටික මොනවද ඒවා ත්‍රිපිටකයේ අපිට සූත්‍රවල ආපු නැතික ඒවා තියෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට අපිට ලැබිච්ච ධර්මස්කන්ධය ගත්තා. දැන් අපි ඇත්තටම ගත්තාම අන්‍යාගමික ග්‍රන්ථ ගැන නිකන් හිතන්න. ඒ අය බොහොම පූජනීයත්වයෙන් බොහොම සද්ධාවෙන් අදහගෙන ඉන්න ඔවුන්ගේ ආගමික ශාස්ත්‍රවරුන්ගේ ග්‍රන්ථ කියලා පිළිගන්නේ සමහරලාට එක පොතයි. සාමාන්‍ය සමහර ඒවා ඩික්ෂනරියක් වගේ පොඩි පොතක් තියෙනවා. ඒ ග්‍රන්ථය තමයි උන්ට තියෙන්නේ උන්ගේ ශාස්ත්‍රවරයාගේ සියලු දේවල් ජීවිත කතාවත් එක්ක කියපු කතා ටික එච්චරයි. එහෙමයි ස්වාමීන් අපේ බුදුරජාණන් වහන්සේගේ ගත්තාම ත්‍රිපිටක පොත් විතරක් අර විශාල පොත් 54ක් විතර තියෙනවා ත්‍රිපිටකේ. අටුවා ටීකාවලට යනවා තව විස්තර එනකොට. එතකොට මේ ගත්තාම කාමරයක රාක්ක ගානක් පිරෙන්න මේ දහම් පොත් බුද්ධ වචනේ. එහෙමයි ස්වාමීන් මෙච්චර මහ විශාල සාගරයක් වගේ ධර්මස්කන්ධය. එතකොට මේ නිවන් මඟ බුදුරජාණන් වහන්සේ ඒ තමන්ට වෙහෙස නොබලා
බොහෝ සමහර කාලවල බුදුහාමුදුරන්ට දාන්නේ නැහැ. එහෙමයි. වේරංජා වේ වස් සමාදන් වෙලා වස් මාස 3ේම යවහල් තමයි කියන වැළඳුවේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒත් උන්වහන්සේ අටලෝ දහමෙන් කම්පා නොවී ඒ බුදු කෙනෙකුට තියෙන තවත් ගුණයක් තාදී ගුණය අටලෝ දහමෙන් කම්පා නොවෙන ගුණේ. එතකොට මේ සියල්ලත් එක්ක උන්වහන්සේගේ ජීවිතය තුළ ලෝකයාට මේ දහම් දෙසපු නිසා බුද්ධ කියනවා මේ සියලු ගුණ දරන්න පුළුවන් කෙනෙක් භාග්‍යවන්ත කෙනෙක් නිසා භගවා කියන. ඒ කියන්නේ භගවා කියන එකේ අර්ථය ගත්තාම අපේ ස්වාමීන් වහන්සේ අපිට ඒ සඳහා ඊළඟ අවස්ථාවට යොමු වන්නට සිද්ධ වෙනවා කාල වේලාවත් එක්ක. පූජ්‍ය ගලිගමුවේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ අද සිරස FM පන්සිල් මළුවේ වැඩ සිටින්නේ. තුන් සිත පහදන පන්සිල් මළුව. තෙරුවන් සරණයි. සිරස FM පන්සිල් මළුවේ මේ දක්වාම අපත් සමග ධර්මයේ ශ්‍රවණය කළ සියලුම දෙනාට පූජ්‍ය ගලිගමුවේ ඥානදීප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ අද බොහෝ වටිනා දහම් කාරණා රැසක් අපිට පහදා දුන්නා. විශේෂයෙන්ම ඉතිපිසෝ ගාථාවේ අන්තර්ගතය පිළිබඳව නැවත නැවත මෙනෙහි කිරීම ඉතාමත් වැදගත්. ඒ නිසා ඒ කාලෝචිත කාරණේ අද සිරස FM පන්සිල් මළුවේ මේ දක්වාම සිද්ධ වුණා. අපේ ස්වාමීන් වහන්සේ ඉතිපිසෝ ගාථාවට අනුව අවසාන බුදු ගුණය නේද අපේ ස්වාමීන් වහන්සේ මේ පහදන්නේ? ඇත්තටම නවාරාදී බුදු ගුණවල අවසාන බුදුගුණේ. එහෙමයි. ඒ කියන්නේ මේ සියලු ගුණ දරන්න තරම් ලෝකේ පහළ වෙච්ච භාග්‍යවන්තම කෙනා, පින්වන්තම කෙනා, අරහං සම්මා සම්බුද්ධ විජ්ජාචරණ සම්පන්න සුගත ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථී සත්තාදේව මනුස්සානම් බුද්ධ කියන මේ සියලු ගුණයන් එක තැන් වෙච්ච පුද්ගලයෙක් හැටියට මේ සියලු ගුණ දරා ගන්න ඉන්න භාග්‍යවන්තම කෙනා. දස බල ඥාන, අර චතු විසරද බුද්ධ ඥානයන්, තිසැත්තෑ ඥානයන්, සූවිසි ප්‍රත්‍ය ඥානයන් මේ වගේ ගත්තහම ලෝකේ මේ සියලු ගුණ දරන්න ඉන්න ලෝකෙ පහළ වෙච්ච භාග්‍යවන්තම කෙනා, පින්වන්තම කෙනා. ඒ නිසා භගවා කියන උන්වහන්සේගේ ශරීරයේ තිබ්බ ලක්ෂණ වලින් ගත්තා මහා පුරුෂ ලක්ෂණ. ඊළඟට බුදුරජාණන් වහන්සේ සිරිපතුල් තබනකොට දේශනාවල තියෙනවා ඒව හරිම ආශ්චර්යමත් දේවල්. එහෙමයි. ඒකේ තියෙනවා බුදුරජාණන් වහන්සේ පාදයේ ඔසවල, මොකද අපේ යටිපතුල වගේ නෙවෙයි බුදුහාඳුරන්ගේ. සුප්පතිට්ඨිත පාද සමයි. ඒ සිරිපතුල තුල දහසක් නිම්වලුළු නීතු චක්‍ර ලක්ෂණ මංගල ලකුණු පිහිටලා තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ පාසටහන පොළොවේ පිහිටන්නේ. පාදයේ තියලා පොළොවෙන් ඔසවනකොට මැකෙනවා. ඒක බුද්ධ අධිෂ්ඨානයක්. එහෙමයි. මේ කෙලෙස් සහිත අපා දෙපා සිව්පා බොහෝ පා ඇති සත්වයන්ට බුදු කෙනෙක්ගේ පාසලකුණක් නොපෑගේවා කියන බුද්ධ අධිෂ්ඨානය. ස්වාමීන් වහන්සේ ඒන් අනතුරක් වන්නේ සත්වයින්ටම සත්වයන්ටම හෝ මහ පූජනීය දෙයක්නේ, දෙව් බඹුන් වඳින දෙයක්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට බුදුරජාණන් වහන්සේ පාදයේ පොළොවට ලං කරනකොට ඔසෝලා සිරිපතුල තබන්න පොළොවේ තියෙන උස්තැන් යටට යනවා කියන. වලවල් උඩට මතු වෙනවා කියන ඉබේම පොළොව හැදෙන හැටි. එහෙමයි. එතකොට එතන තියෙන කැට කැබිලි කුණුරොඩු කුණු හුළඟක් ඇවිල්ලා විසිරිලා යනවා වගේ ඒ සිරිපතුල තබන තැනින් විසිරිලා ඉවත් වෙලා පොළොව පිරිසිදු වෙනවා කියන. ඒ පොළොව දැන් බුදුරජාණන් වහන්සේට අපි මම දැකලා තියෙන සමහර වර්තමාන ඉතින් ඔය රන්මිරි වැඩි සංගල් සිරිප්පු පූජා කරලා තියෙනවා. මේ අටපිරිකරත් එක පූජාවල් ඔය ගල් අල්ලලා ඒ වගේවත් බුදුරජාණන් වහන්සේ සිරිප්පු දෙකක් පාවිච්චි කරා කියලා කොහෙවත් දේශනාවක් නැහැ. ඒ පූජා කරන එක ගෞරවයෙන් කරන එකක් වෙන්න පුළුවන්. එතකොට බුදුරජාණන් වහන්සේට ගලක් ඇවුනා, ගල් තැල්මක් ආවා, යටිපතුල තුවාල වුණා. එහෙම කොහෙවත් නැහැ. උන්වහන්සේගේ සිරිපතුල පිළිගන්න පොළොව සම වෙනවා. කුණු රොඩු ගල් කැබලි උල් කැබලි මේ සියල්ල පොළොවෙන් හුලගක් විසිරිලා ගියා වගේ විසිරිලා ගිහිල්ලා එතන පිරිසිදු වෙනවා. ඒ සිරිපතුල තබලා ඒ පාදයේ ඔසවනකොටම ආයෙමත් අර උස්තැන් උඩට මතුවෙනවා. යටට ගිය තැන් ඒ විදිහටම ගිහිල්ලා පොළොව පෙර විදිහටම වෙනස් වෙලා ආයි හැදෙනවා. අඩිය තියෙන තැන සිරිපතුල තබන්න වෙනස් වෙනවා, ආයි හැදෙනවා. එහෙමයි. එතකොට මේ වගේ මහා ආශ්චර්යමත්ම දේවල් බුදු කෙනෙක් දහම් දෙසනකොට සතර දළදාගින් සුදු බුදු රැස් විහිදෙනවා. උන්වහන්සේගේ සිරස වටායි බුද්ධ රශ්මි ධාරාව ප්‍රදක්ෂිනාවෙල අහසට පැන නගිනවා. අපේ ස්වාමීන් වහන්සේ උන්වහන්සේ සිනහ පහල කරද්දී බුදු කෙනෙක් සිනහ පහල කරනකොටත් දත්තකින් සුදු බුදු රැස විහිදෙනවා. එහෙමයි. එතකොට මේ වගේ බුදු කෙනෙක්ගේ ජීවිතයේ මහා ආශ්චර්යමත් ලක්ෂණ. උන්වහන්සේ සමහර තැන්වලට බුද්ධ රශ්මි ධාරාවක් යවලා බුදුහාඳුරු පෙනී ඉන්නවා. දැන් අභිධර්ම දේශනාව ගැන තියෙන බුදුහාඳුරු දිව්‍ය ලෝකේ අභිධර්ම දේශනාව කරද්දී උන්වහන්සේ මේ බුදුරුව මේ දේශනා කොටස මේ විදිහටම දේශනා කරන්න කියලා අධිෂ්ඨාන කළ බුදුරුවක් මවල උන්වහන්සේ උතුරු කුරු දිවයිනට අහසින් වැඩම කරලා එතන දානෙත් වලදර ටිකක් විවේකෙන් ඉඳලා එදා දවසේ දේශනා කරපු කොටස සාරිපුත්ත හාමුදුරන්ගේට ඒ සාරාංශ කළා කියනවා කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට දෙවියන් දන්න දෙවියන් එකෙල්ලේ දේශනාව අහගෙන ඉන්නවා. එතකොට මේ තරම් මහා පුදුම ආශ්චර්යමත් කෙනෙක් බුදු කෙනෙක් කියලා කියන්නේ බුදු කෙනෙක් ගැන හිත පහදවනවා කියන්නේ. ඒකනේ අද බුදුරජාන් වහන්සේ ගැන අද අපිට ධාතුන් වහන්සේ නමක් හරි දැකලා හිත පහදවනවා කියන මහ විශාල පිනක්. එහෙමයි.
මොකද අද අපිට බුදුරජාණන් වහන්සේ ඒ බුදු සිරුරෙන් දකින්න අපිට අද බෑ. උන්වහන්සේ පිරිනිවන් පෑව. උන්වහන්සේගේ ශ්‍රීදේහ ආදාහනෙන් පසුව උන්වහන්සේගේ ඒ ශ්‍රීදේහේ දරාගෙන වැඩහිටිය කේශ ධාතුන් වහන්සේ නමක් හරි. අඩුම ගාන පුංචිම අබෑට ඒක ප්‍රමාණය හෝ සර්වඥ ධාතුන් වහන්සේ නම සියසින් දැකලා අනේ සාදු කියලා සාදුකාරයක් දීලා මේ බුදුහාඳුරන්ගේ නේද කියලා හිත පහදවන්න පුළුවන්. එතනින් රැස්වෙන පින පුදුමාකාර පින. හොඳයි අපේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට බොහෝමත්ම පින්. අවසාන වශයෙන් පුංචි කාරණයක් ඔබ සියලු දෙනාගේ දැන ගැනීම පිණිසම සටහන් කරනවා. මම කියනවා නාවේනි ආර්ය ධම්ම ස්වාමීන් වහන්සේ තමත් කුඩා අවදියේදී උන්වහන්සේගේ අත්තම්මා නව ගුණවැලක් අතර දීලා කියනවා ඉතිපිසෝ ගාතාව නිරන්තරයෙන් සජ්ජායනා කරන්න කියලා. ඉන් අනතුරු උන්වහන්සේගේ සිතේ සතිය වැඩිච්ච හැටි කිසිම අනවශ්‍ය සිතුවිල්ලක් එන්න බැරි වෙන විදිහට නිරන්තරයෙන් ඉතිපිසෝ ගාතාව සජ්ජායනා කිරීම නිසා හිතේ බුදුගුණ වැඩිච්ච හැටි උන්වහන්සේගේ ජීවිත කතාව ඇතුළත් ඒ ග්‍රන්ථයේ සඳහන් කරනවා. ඉතාමත් ආශ්චර්යයි. ඉතින් කෙටි මනුෂ්‍ය ජීවිතයක් සහිතව ඉන්න අපි ඇයි කාලේ අපතේ යවන්නේ එහා පැත්තේ ඉන්න කෙනා ගැන හොයන්න, එයා ගැන වද වෙන්න, ලෝකේ තොරතුරු සොයා යමින් ඒ සඳහා කාලය වැය කරන්න. ඒ නිසා ඔබ තුල දිහාම බලලා ඔබේ ජීවිතය සකස් කරගන්න අප්‍රමාදී වන්න කියන කාරණේ මතක් කරනවා. අපේ ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුව ලැබේවා. අපේ ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී භාවය ලැබේවා. අද දවසේදී සිරස FM පන්සිල් මළුවට වැඩම කළේ හොරණ දිකේනපුර වැලිපත සීලසුව අරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ අනුශාසක පූජ්‍ය ගල්ගමුවේ ඥානදීප අපේ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. තෙරුවන් සරණයි. ලබන ඉරිදා උදෑසන 6ට සිරස FM පන්සිල් මළුවේදී අපි මුණ ගැහෙමු. තුන් සිත පහදන පන්සිල් මළුව.